ශ්‍රී රාණි පෙරේරා පිළිබඳ සටහන් තමන්ට සූදානම් වෙන්නේ නොමියෙන සිහිනේ. ඇගේ සොරානුස්මරණය වගේම ඇය විසින් බිඳහෙළන ලද ආධිපත්‍යයන් පිළිබඳ කතා කරන්නත් මෙය විසල් හෝරාවක් වෙනවා. මක්නිසාදයත් ලාංකේය සිනමා ගීතය දකුණු ඉන්දීය ශිල්පීන්ට අවනත වෙලා තිබුණු යුගයක ඒ ආධිපත්‍ය බිඳ දමලා අපේ ඇයි සිනමා කෘතියක් ගොඩනැගීමේ මහා මෙහෙවරක් ඉටු කරන ලද ශිල්පිනියක් තමයි ජීස් බීරාණි කියලා අපි හඳුනාගන්නේ. විතරක් නෙමෙයි 70 දශකයේ ගුවන්විදුලිය තුළ ඇය නිෂ්පාදනය කරන වැඩසටහන් හරහා ඉතාමත්ම රම්‍ය, ඉතාමත්ම හරබර පද සංකල්පනා, ඉතාම විශිෂ්ට ගණේ සංගීත රචනා සහ අලුත් අලුත් ගායන ශිල්පීන් බිහි කිරීමේ මහා පරම මෙහෙවරක් ඉටු කරන ලද පරම රමණී වටිනාකමක් ඇයට තිබෙනවා. අපි මේවා එකිනෙක ලෙහා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සියල්ලටම පෙරාතුව ජේස්වි රාණි පෙරේරා යන කවරෙක් දැයි හඳුනා ගැනීම පිණිස මේ පෙරවදන හුඟක් වැදගත්. ගේර් සිනාර් වංශජයා උපත ලබන්නේ 1930 අගෝස්තු 20 වනදා සීතල බදුළු පුරවරේදී. පවුලේ එකම දරුවා වූ නිසාවෙන් දෙමාපිය ආදරය උපරිමයෙන් භුක්ති විඳි ඇය බදුල්ලෙන් කොළඹට දෛවෝපාගත ගමන් කළේ පොලිස් නිලධාරියෙකු පියාලද ස්ථානමාරුවක් නිසායි. මාලිකාකන්ද ක්ලිප්ටන් බාලිකාවේ දීප්තිමත් ශිෂ්‍යාවකු ඇය සංගීතයේ අත්පොත් තබන්නේ වයස අවුරුදු 16 වැනි හිරිමල් යෝන් වියකදී. ගෞස් මාස්ටර්ගේ මඟ පෙන්වීමෙන් ඇගේ සමගි බලය පාමු ගීය ඇගේ සංගීත චාරිකාවේ මුල්ම අත්දැකීමයි. 1947 වන විට ජේරු සිනාර වංශජයා ශ්‍රී ලංකා ගුවන් විදුලිය හරහා ජනප්‍රිය වන්නේ GSP රාණි නමින්. මමයි අම්මයි මාසිනයි ගියා කොලම්බියා රෙකෝඩින් සමාගමට. ඒක තිබුණේ කුටුවේ එන්පොරොලිස් ෆර්නැන්ඩෝ ගාව. ඉතින් පස්සේ ඒක ගිහින් දැන් බොහොම අමාරුවෙන් ගෑන් හුඟා කියලා ඉඳලා මේගොල්ලන් ඕන වෙලාවටයි මේගොල්ලන් මම කැන්දේවේ පරීක්ෂණයට. ඉතින් මම දැන් පුදුම තරහකින් හිටියේ. ඉතින් මම ගියේ නම් ස්කූල් යුනිෆෝම් පිටින් සුදු ගවුම ඇඳලා මම ගියා. ගිහින් දැන් මම බලා ඉඳලා පස්සේ මේගොල්ලන් අඬ ගහලා කිව්වා ඔයාලට සින්දුවක් කියන්න පුළුවන්ද අපිට ඔයාගේ කටහඬ අහන්න. ඉතින් මේගොල්ලන් එකපාර මම කිව්වා පුළුවන් කියලා. ඒ කාලේ මගේ ප්‍රියතම ගායිකාව තමයි රුක්මනී දේවි. ඉතින් මං එයාගේ ගීතයක් තමයි ඒ වෙලාවේ මං ගායනා කරේ. මෙන්න මේ ගීතයයි මං කිව්වේ. බලධාරි සමන් දේවි රජතුමනි. කොලොම්බියා HMV ගීත තැටි හරහාද ඇය අතිශය ජනප්‍රිය ගායන ශිල්පියෙක් වුණා. ඇය සිංහල සිනමා පසුබිම් ගීයට අත්පොත් තමන්නේ අශෝක චිත්‍රපටයේ PLA සෝමපාලයන්ගේ සංගීතයට ගී ගයමින් ඒ 1954දී. එතැන් සිට ඇගේ සුනම්ය හඬින් ඔපවත් වුණු චිත්‍රපට ගණන 100කට වැඩි. 1953දී ආර් ඇන්තනී පෙරේරා සමග විවාහ වන ඇය ඔහුගේ උරුමයත් සමගින්ම දේශපාලන කරලියටද පිවිසෙන්නේ GSP රාණි පෙරේරා නමින්. ගුවන්විදුලිය සංගීත වැඩසටහන්වල සුවිශේෂ වෙනසකට දායක වූ ඇය පසු පරම්පරාවේ බොහෝ දෙනෙකුට හදවතින්ම අතදුන් ශිල්පිනියක් වුණා. අදද ඔවුන් ඇයව සේපත් කරන්නේ හදපිරි බොහොමනින්. 1995 සරසවිය රණතිසර සම්මානය ඇතුළු විවිධ සම්මාන 37කින් පිදුම් ලද GSP රාණි පෙරේරා සිය පරම රමණී සංගීත චාරිකාව නිමා කොට 2004 සැප්තැම්බර් 14 වනදා සදාටම දෙනෙත් පියාගත්තා. ඇයි අපි GSB රාණි පෙරේරා පිළිබඳ මෙවන් නොමියෙන සිහිනේ වැඩසටහනක් ගේන්නේ? තැඟයි ගුවන්විදුලි සම්ප්‍රාප්තිය නිෂ්පාදකවරියක් විදියට 1970 තමයි පටන් ගන්න. නමුත් 70 ඉඳන් 77 වෙනකන් ඇය කරන ලද කාර්යයන් ඇතුළේ GSP රාණි පෙරේරා කියන ගායිකාව ගායනා කරලා තියෙන්නේ තමන්ගේ ගීත හැටියට ගීත 6යි. හැබැයි තමන් බිහි කරපු ගීපද රචකයින්, සංගීතඥයින්, අලුත් ගායන ශිල්පීන් වෙනුවෙන් ගීත 4000කට වැඩි සංඛ්‍යාවක් නිර්මාණය කරලා රටට දායාද කරලා දීලා තියෙනවා. ඒ අනුව හිතාගන්න තමන්ට ඉතාම අල්පේච්ඡ විදියට සලකාගෙන තමන්ගේ නිර්මාණ කොණ්ඩ වැඩි කරගන්න උත්සාහ නොකර මේ රටේ පිපෙන කලාකරුවන් වෙනුවෙන් අතහිත දුන්නු
ශිල්පිනියක් තමයි ජීස්බි රාණි පෙරේරා කියන්නේ. 6ට 4000යි අනුපාතය. ඒ නිසා ඒ ගැන අපි කතා කළ යුතුමයි. මේ පිළිබඳ අපිට අධීර කීපයකින් මේ අදහස් ගොනු කරන්න පුළුවන්. දැන් මුල් යුගය, සිනමාත්මක යුගය, ගුවන්විදුලි යුගය සහ ඉන්පසු කාලිනව මොකක්ද උනේ කියන කාරණාව. මෙතනදී අපේ ඒඩි රංජිත් කුමාර මහත්මාගෙන් ලැබෙන අර විශේෂඥ දැනුම සම්භාරය හරීම වටිනවා. තාමසෙනෙහසින් ඔබතුමාව පිළිගන්නේ. අද විශේෂ අමුත්‍යක් සිටිනවා. අය දක්ෂ ගායන ශිල්පිනියක්. මම ඊට වඩා හරි කැමති ඇගේ නිවේදන කලාවටත්. ඒ කෙසේ නමුත් අද මේ කටයුත්ත සමගින් එකතු වෙන්නේ අර ජීවිතේ පශ්චිම යාමේ ජීඑස්පී රාණි පෙරේරා පිළිබඳ සටහන එකතු කරනකොට පරිමරමණී ප්‍රසංගය එකතු කරලා ඊළඟට එතුමිය පිළිබඳ උපහාර ග්‍රන්ථයක් නිර්මාණය කළා. මේසම් මහා වටිනාකමක් ඇයට ලබා දීලා ගෞරවනීය අතීතයක් මතක් කරලා දුන්නු ශිල්පිනියක් තමයි අපේ විශාරද චරිතාපිය දර්ශනී පීරිස්. තම ආදරයෙන් පිළිගන්නවා. ගුවන්විදුලියේ මුල් යුගය පිළිබඳ කතා කරනකොට සහ 70 දශකයේ සිදුවුණු දේ පිළිබඳ කතා කරනකොට 1994 සිට ඊට පසු කාලිනු පිළිබඳ කතා කරනකොට ශ්‍රී ලංකා ගුවන්විදුලියේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ රාල්තුමා යම් කාලයක වූ වැඩ බලන අධ්‍යක්ෂ රාල් හැටියටත් කටයුතු කළා. ජයන්ත පීරිස් මහත්මා විශේෂයෙන්ම ඒ පවුලේ තියෙන සහසමගියත් එක්ක රූපවාහිනී මාධ්‍යයටයි හඳුන්වා දීම මේ ආදී වශයෙන් කතාන්තර ගොඩකදී ඉතාමත්ම ළඟම සමීපත්වයක් එකතු කරනවා. අපිට පුළුවන් මේ තියෙන වටිනාකම් එක්ක අද දවසේ පෙළ ගැස්සෙන ගීත සමුච්චය පිළිබඳ සටහනක් එකතු කරන්න. අපි දැන් කණ්ඩායම හඳුනාගත්තනේ. අපි යන් දැන් මේ නිර්මාණ හඳුනාගන්න. අපිට අතීතරයන් නලගෙන චිත්‍රපටේ බෙනඩික් ප්‍රනාන්දු සූරීන් රචනා කරපු ආර්මුත්තු සාමි සංගීතවත් කරපු එන්න මේ මිහිරි ගීතයේ ආස්වාදය විඳින්න. එතනින් අපි ජීඑස්බී රාණි පෙරේරා කියන ශිල්පිනිය පිළිබඳ යම් ආකාරයක හීනමය අර රසයක් අපි ජීවිතවලට එකතු කරගමු. කුමාරි මොනසිංහ ඇතුළු අපි ගීතය ගායනා කරන්න ආරාධනා කරමු. Oh,
දැන් දයාබර ප්‍රේක්ෂක ඔබ මේ ගීතය අහගෙන ඉන්නකොට මේ ගීතේ මුල සිට මැද අග මේ හැම දෙයක්ම අද පරම්පරාවට පවා කටපාඩම්. මම එහෙම විශ්වාස කරනවා. මොකද පරමරමණී ඔබේ ආලේ කියන ගීතය ඒ තරමටම ජනගත වෙලා තියෙනවා. නමුත් මේවා හුඟක් අතීතයෙන් අපේ චිත්‍රපට වංශ කතාවත් එක්ක එකතු වෙච්ච ගීත. හරි. දැන් 50 දශකයේ සිනමා චිත්‍රපට පසුබිම් ගායිකාවක් විදිහට අපි දකින DSP රාණි පෙරේරා කොහෙන්ද බිහිවන්නේ? ඇත්තටම කවුද GSB රාණි කියලා අපි හඳුනාගන්නේ? ඇය බදුල්ලේ ඉඳලා කොළඹට එන කතාන්දරය මම කැමති සැකවින් රංජිත් මහත්මයා අපිට විස්තර කරනවා නම්. ඔව් ඇත්ත වශයෙන්ම මේ GSB රාණි මහත්මියගේ මුල් නම සීනායි බන්සජාය කියලා තමයි හැඳින්වෙන්නේ. එතකොට ඇගේ පියා බන්සුජාය මහත්මය බදුල්ලි උපන්නේ. ඒ කියන්නේ මේ අය මැලේ ජාතිකයි. මැලේ ජාතිකයි. එතකොට මේ බන්සුජාය මහත්තයා බදුල්ල පොලිසියේ සේවය කරන නිසා ඇයගේ ඒ වටපිටාවේ ආශ්‍රයෙන් තමයි ඇයගේ කලා ජීවිතය විකසිත වෙන්නේ. නමුත් මෙතන එක අවස්ථාවකදී බන්සුජාය මහතා මරදාන පොලිසියට පැමිණීම නිසා ඇය මරදානේ ක්ලිප්ටන් විශ්වවිද්‍යාලයට යාමත් ඒදී ඒ විද්‍යාලයේදී කලාරසය පෝෂණය වීම නිසා තමයි මම හිතන්නේ කලාවට හුඟක්ම යොමු වෙන්නේ. විශේෂයෙන්ම ඇගේ ජීවිත කතාව ලියලා තිබුණ දයානන්ද රත්නායකගේ පොතේ එන පරිදි අත් වශයෙන්ම මේ ඇගේ හොඳම මිතුරිය වෙලා තියෙන ඇග්නස් සිරිසේන අපේ කමල් දේශප්‍රියගේ මව නැත්නම් ආනන්ද සිරිසේන මහත්මයා ගුවන් විදුලි රචකයාගේ බිරිඳ. එතකොට මේ ඇග්නස් තිසේරායි කාලේ ඇග්නස් තිසේරා තමයි ඇත්ත වශයෙන්ම මේ GSB රාණිගේ ඒ කාලේ හොඳ මිතුරිය වෙලා තියෙනේ. ඔවුන් ඒ ක්ලිෆ්ටන් විද්‍යාලයේදී උගක් ඔය කලා ප්‍රසංගවලට කැමති වුණා. ගීත කිව්වා. දැන් මේ ගීත වැඩියෙන්ම අහලා තිබුණේ ඇගේ මසිනා කියලායි මං අහලා තින්නේ. ඇගේ ඥාති සොහොයුරියක් يعني ලොකු අම්මගේ දියණියක් විවාහ කරගෙන හිටපු අහමද් කියන ඒ මසිනාට තමයි ඇත්ත වශයෙන්ම ඕන වෙලා තිබුණේ මම ගායිකාවක් කරන්න. ගායිකාවක් කරන්න. ඊට පසුබිම සැදෙන්නේ ඔහුගේ මේ බිරිඳ කොලොම්බියා සමාගමේ ගීත ගයන්න ගෙනියලා මොහොම මේ අපුද ගෞස් මාස් ඉදිරියේ කරපු පරීක්ෂණින් අසමත් වෙලා තියෙනවා. ඉතින් එතනදී මසිනා කරපෑදී නෑනට අවස්ථාවක් ලබා දුන්න ගීතයක් ගයලා ඉන්න. ඉතින් ඇත්ත වශයෙන්ම මේකට උනන්දු වෙලත් නෑ ඒ පොතේ සඳහන් වෙන ආකාරයට. ඕ මේ තුමිය මේ එතකොට කුඩයි අවුරුදු 16 විතර පාසල් දැරියක් රටකජු කකා මේ එළියට වෙලා ඉඳලා තිනවා. ඉතින් ඊට පස්සේ කියලා තිනවා මේ අක්කට මේ ගීත කියන්න බැරි හින්දා ඔබ මේකට ඉදිරිපත් වෙන්න කියලා. පස්සේ බැහැම කියලා තිනවා. පස්සේ ගොළු යනකොට අයිස්ක්‍රීම් අරන් දෙන්නම්, කටල ගොට්ටුකුත් අරන් දෙන්නම්, සපත්තු කුට්ටමුත් දෙකකුත් අරන් දෙන්නම් කියලා කොහොම හරි එතනදී ඇව යොමු කරලා තිනවා. UD පෙරේරා මාස්ටර්, ගෞස් මාස්ටර්, එතකොට ඇල්බර්ට් පෙරේරා නොහොත් අමරදේව මහත්මයා එතන ඉඳලා තිනවා, ශ්‍රී නඩරාජා ඉඳලා තිනවා. එතනදී ඇයි මුලින්ම කියලා තින්නේ දූතිකාරෝගේ ගීතයක්. ඊළඟට ඒකෙන් පැහැදිලා UD මාස්ටර් කියලා තියෙනවා, UD පෙරේරා මාස්ටර් කියලා තිනවා. එහෙනම් තව ගීතයක් කියන්නේ එතනදී තමයි අර රුක්මිණී දේවිගේ ගීතයක් කියලා ඇය ඒකෙන් සමත් වුණෙන් පස්සේ තමයි තෝරගෙන තියෙන්නේ කොලොම්බියා තැටියකට. තැටිගත ගීතවලට ගීත ගායනා කිරීම පිළිබඳ කතාව හරි රහයි යෝගේ තියෙනවා. නංගම් යොදා ගැනීම පිළිබඳ ප්‍රශ්න ඔබ මේව අපි පස්සේ විස්තර කරමු. කොහොමනත් අය මේ සිනමා පසුබිම් ගායිකාවක චිත්‍රපට පසුබිම් ගායිකාවක් විදිහට අපි දැන් හඳුනගන්නේ අශෝක චිත්‍රපටයේ ගීත ගායනා කළා කියලා. නමුත් ඊට පෙර තිරගත වුණා මේ සුරංගනී චිත්‍රපටයේ. ඉතින් ඒ වගේම ඇයට අවස්ථාවක් තිබුණා අශෝක මාලාහේ ගීත ගායනා කරන්න අමරදේව ඇතුළු ගෞස් මාස්ටර්ලගේ තිබුණ ආරාධනය නිසා. නමුත් ඒකට අවස්ථාව ලැබුණේ නැහැ තමගේ පියාගේ අභාවය නිසා. කොහොම හරි අශෝක චිත්‍රපටයේ තමයි ඇගේ මුල්ම සටහන එකතු වෙන්නේ. එතනදී ඇය ගායනා කරනවා හරි ලස්සන ගීතයක්. පෙම් පහන නෙවී පෙම් මල පරවී. මේ ගීතය රචනා කරන්නේ කරුණාරත් අබේසේකරයන්, පිල්ලේ සෝම්පාලයන්ගේ සංගීතය,
අශෝක චිත්‍රපටයේට එදා ජී.එස්.පී. රාණි ගායනා කරපු ගීතය. අද දේවිකත් ඉල්ලියාසුත් ගායනා කරන්න සූදානම්. ලාංකීය ගීත ඉතිහාසය වේවා සිනමා ඉතිහාසය වේවා මේ හැම තැනකම පෙර අර මුල් උපැන්නේ සඳහන් වෙලා තිබුණු නම වෙනස් වීම හුඟක් දකින්න තිබෙනවා. හුඟක් ශිල්පීන්ගේ ඒ කතාව ඒ විදිහටම අහන්න තිබෙනවා. දැන් ජී.එස්.පී. රාණි කියන නමත් එහෙම වෙනස් වීමක් කියන එක අපිට මතුවෙන්නේ දැන් රංජිත් කුමාර මහත්මයා සඳහන් කළා මේ බන්සජා කියලා නම මුලින් සටහන් වෙන්නේ. නමුත් අපි දැන් හඳුන්වන්නේ ජී.එස්.පී. රාණි කියන වෙල. ඇත්තටම ජයන්ත පිරිස් මහත්මයා මම කැමති මේ කොහොමද මේ ඉතිහාසය වෙනස් වුනේ කියන කාරණාව දැනගන්න. ජී.එස්.පී. රාණි පෙරේරා කියන නමට කලින් එයාගේ මුල් නම වගේ තමයි රජිත් කුමාර මහත්තයා දැන් කිව්වා. මොහොමඩ් ගවුස් මාස්ටර්ගේ පරීක්ෂණයට පස්සේ ඇයට ගීත ගායනා කරන්න ලැබුණා කොලොම්බියා තැටියට. ඒ අවස්ථාවේදී ඇය ගීත දෙකක් ගායනා කළා. එකක් තමයි සමගි බලේ පාමු කියන ගීතය. අනිත් ගීතය යුග ගීතයක් වුණා. ඒ ගීතය ගායනා කරේ සිරි සාර භවනය කියන යුග ගීතය
මොහිදින් බෙක් මාස්ටර් එක්ක. දැන් මේ ගීත දෙක ගායනා කරාට පස්සේ යුඩී පෙරේරා මාස්ටර් කල්පනා කරලා කිව්වා, දැන් මේ නම ඇගේ නම උනේ නෙයි සිනාරි බංශජයා. මේ නම මේ තැටීට යොදන්න බෑ, ඒ නිසා අපි මේ නම වෙනස් කරන්න ඕනේ කියලා. පස්සේ මේ මේ රාණි අක්කට උදව් කරපු මස්සිනා ඉන්නවනේ අහමඩ්, එයාත් එක්ක ගියා පියා හම්බෙන්න. එයා දැඩි විරෝධයක් වෑව, එහෙම දෙන්න බෑ එහෙම කියලා දැඩි විරෝධයක් වෑවම මේ අය යුඩී පෙරේරා මහත්මයයි මොහොමඩ් ගවුස් කතා කරලා ඉවරලා, එහෙමනම් අපි නෙයි සිනාරි බංශජයා කියන අකුරු තුනේ මුල් අකුරු තුන ගමු. ජී සිනාරි කියන රේස්, බංශජයා කියන එකට බී. අයගෙන අපි මෙයාට රාණි කියලා දාම කිව්වා. ඒකට පියා එකඟ වුණා. එහෙම තමයි ජීඑස්පී රාණි උනේ. දැන් එතන රාණි කියලා වැටෙන්නේ ඒ වෙනකොට ඉන්දියාව ආභාෂයෙන් අපිට අර රාණිලාගේ බලපෑමක් තිබ්බනේ නේ. ඔව්. එතකොට ඒ කාලේ හුඟක් ලංකාවේ ගීත හුඟක් ජනප්‍රියලා තිබුණේ රාණිලා දෙන්නෙක් ඉන්දියාවේ හිටියා. ඔව්. ඒ ජමුනා රාණි, කේ රාණි. කේ රාණි. ඒ ඒ අයට අභියෝගයක් දෙන්න හිටපු එකම ගායිකාවක් විතරයි හිටියේ, රුක්මනී දේවී. නමුත් අභියෝගයක් දෙන්න තරම් හම්බුනේ නැහැ. මොකද ඒ ගීතව ලොකු වෙනසක් තිබුණා. මේ ආධිපත්‍ය බිඳ ඒ බිඳ ඒ ආධිපත්‍ය බිඳේ බිඳ ගායිකාව දෙන්නෙක් අපි මතක් කරන්න ඕනේ, ජීඑස්පී රාණි ලතා වල්පලයි. ඒ දෙන්න තමයි මුලින්ම ඒ ආධිපත්‍ය බිඳල සිංහල සිනමාවට මේ සිංහල ගායක ගායිකාවන් පසුබිම් ගායනයට යොදා ගන්නට අවස්ථාව සලසලා දුන්නේ. හරිද, ඔබලගේ මේ දහඩිය මහන්සියෙන් ගොඩනැගුණු අර පරමරමණී ප්‍රසංගයේ දර්ශන අපි සතුව තිබෙනවා. දැන් ඩබ්ලිව් ප්‍රේමරත්න මහත්මයාත් මේ දර්ශනේ ඉස්සරිනවා. ඒ වගේම ජීඑස්පී රාණි මහත්මියත් හුඟක් දේවල් සටහන් කරනවා. අපිට පුළුවන් රූපරාමුවකට ගිහිල්ලා මේ අතීතයේ පොඩ්ඩක් හාර උස්සලා බලන්න. ජීඑස්පී රාණිත් ගායනා කරන මේ ගීතයේ අද වැඩසටහනේ අපි සම්පූර්ණ වශයෙන් ගායනට යොදාගෙන තිබෙනවා. අර මේ ජයන්ත පීරිස් මහත්මයා කියාගෙන ආපු කතාන්දරේ මම අහලා තියෙනවා. මේ එයාගේ තාත්තා නමක් යෝජනා කරන කිටීද මොකක්ද කියලා. එහෙම කිටී කියලා තමයි මේ රාජීස් පිරාණි පෙරේර මහත්මියට මේ ආමන්ත්‍රණය කරන්නේ. ඉතින් ඒ මොකද මැලේ ජාතික කාන්තාවක් ජීස් පිරාණි පෙරේර මහත්මිය කියන්නේ. ඒ නිසා මේ ඒ නම අර ජනප්‍රිය වෙනවට කැමති වුණේ නැහැ පියා. ඒ නිසා මේ කිටි නම දාමුද කියලා ඇහුවම පියා කිව්වලු ආයක නම් කමක් නැහැ කියලා. ඇත්තටම මේ සියලුම දේවල් සුරේ මේවා ඔක්කොම මේ කොහොමත් يعني ලියවිලා අපි දැනගත දේවල් නෙමෙයි. මේ කෘතියට මේ සියලු දේම රාණි ඇන්ටි කියපු දේවල්. මගේ නිවසේ දවස් ගාණක් ඉඳලා මේ පොත අපි නිර්මාණය කළේ ඇයට හොඳට කල්පනා කරලා කියන්න අතීතය කියලා අපි ඒ ඉල්ලීම කරලා තමයි අතීතය මේ සංරක්ෂණය කරලා තියෙන්නේ. මේ කෘතිය නීතිඥ දයානන්ද රත්නායක තමයි මේ පොත ලිව්වේ පරම රමණී නමින්. ඒ නිසා මේ පොතේ තියෙන සියල්ලම ඇත්ත. ඇත්ත. දැන් ඔතන ඔය කෘතිය සහ මේ පරම රමණී ප්‍රසංගය නිර්මාණය කිරීමේ නිමිත්ත වෙන්නේ අර මහා පෞරුෂයක් හිමි ඕනෑම දෙයක් කට්ටකාගෙන කරන්න පුළුවන් අතීතයක් තිබුණු ජීඑස්පී රාණි පෙරේරාගේ හිත ඇතුළේ තිබුණු දුක්ඛ දෝමනස්යන් සහ වේදනාවන් හඳුනාගත්ත නිසා. මම හරිද? හරියට හරි. ඇත්තටම ජීඑස්පී රාණි පෙරේරා මහත්මිය අපිට ගොඩක් සම්බන්ධයි. අපේ පවුල් අතරෙත් දැඩි සම්බන්ධතාවයක් තිබුණා. නිතර අපේ ගෙදර ආවා ගියා. පසුකාලීනව මා ගුවන් විදුලියට නිවේදන කටයුතු සඳහා යනකොට ගුවන් විදුලිය ඕන කෙනෙක් දන්නවා මම එනකම් බලාගෙන ඉඳලා මාත් එක්කම වැඩසටහනට ගිහිල්ලා මං වැඩසටහන කරනකම්ම ඉස්සරහා මැදිරිය ඉඳගෙන ඉන්නවා. අපි දෙන්න තමයි ඇවිදින්නේ, රාණි ඇන්ටි මමයි තමයි. ඉතින් ඇත්තටම මං හිතනවා මම මේ කෘතියේ මං පිටිපස්සේ ලියලා තියෙනවා අය ගැන. ඒක කිව්වම මම හිතනවා මම මේ දෙයට ඇයි මුලපිරුවේ කියලා සුරේල්ටත් අපේ නරඹන්නන්ටත් තේරෙයි. ඔබ ගී ගයන යුගයේදී මා මේ ලොවට බීවීවත් නැත. ඔබ ගුවන් විදුලියේ ගී වැඩසටහන් හසුරුවද්දී මා බහ තෝරන දැරියකි. එහෙත් ඔබවන් ප්‍රවීණ කලාකරුවන්ගේ ඇසුර ලබන්නටම පින් කළෙමි. ඔබගේ 74 වසරක දිවිය පුරා, 60 වසරක ගායන දිවිය පුරා ලෝකය ඔබේ හඬින් මధుර ස්වරයෙන් උකඳ වෙද්දී
ඒ ගී මගෙහි ඉවුරේ සිට සියලු දුක් දුම්නස් ලොවට සංගවා සියලු නින්දා ප්‍රශංසා සමසිතින් ඉවසා දරාගත් අයුරු මට නම් මහත් අරුමයකි. ඔබගේ ජීවිතයේ සැඳෑ යාමේදී ඔබ කිසිදා අපේක්ෂා නොකළ ඉල්ලා නොසිටි චමත්කාර දිනයක් ඔබගේ දෑස් ඉදිරිපිට උදා වෙයි. යමෙකු ලොවින් සමුගත් විට නොව ජීවත්ව සිටියදීම සිදු කෙරෙන සත්කටයුත්තක් ඒ අයගේ ඉදිරි දිවියට සතුට සෙනෙහස කැඳවයි. රාණි මැතිනියනි, ඔබගේ ඉදිරි දිවියට මේ නිසාම දීර්ඝායුෂ සපිරෙනු ඇත. ඒ මගේ අහිංසක අපේක්ෂාවයි. 2004 මේ 2004 2004 ඇත්තටම රාණි ඇන්ටි හරිම දුකෙන් හිටියේ. ඒ කියන්නේ රාණි ඇන්ටි විවාහ වෙලා 1953 පෙබරවාරි මාසේ 17 වෙනිදා තමයි රාණි ඇන්ටි විවාහ වෙලා තියෙන්නේ. ඉතින් මම ආදරයට කියන්නේ රාණි ඇන්ටි කියලා. මට මේ මම එහෙම කිව්වට මම හිතර ඒ නිදහස මට දෙන්න. ඉතින් 2004 පෙබරවාරි 17 වෙනිදා තමයි අපි ප්‍රසංගයක් පැවැත්වුවේ. ඒ ප්‍රසංගයට නිමිත්ත වුණේ ඇය දවසක් කලාශූරි ලතා වල්පල මහත්මියගේ ප්‍රසංගයක් බලන්න BMICH එකට ගිහිල්ලා බලලා ඇවිල්ලා මට කිව්වා, අනේ දුව, කවදාවත් මට මේ මෙහෙම ප්‍රසංගයක් කරන්න නම් බෑ, බැරි වෙයි නේද කියලා. ජීවිතේ කවදාවත් සංගත තැටියක් කරලා තිබුණ නෑ. පරම රමණී නමින් මුල්ම සංගත තැටිය නිකුත් කළෙත් අපි 2004. එතකොට මේ කෘතිය ජීවිතේ ප්‍රථම වතාවට මෙහෙම කෘතියක් සම්පාදනය කළෙත් 2004. විවාහ වෙලා වසර 50ක් 2004 පෙබරවාරි මාසේ 17 වෙනිදාට. ඉතින් එදා තමයි අපි BMICH එකේ මේ ප්‍රසංගය කළේ. ඇත්තට මේ වෙලාවේ TBA ඒකනායක කේසරලාල්ද ගුණසේකර, ඉන්දිකා පි චන්ද්‍රතිලක, ආචාර්ය සුනිල් ජයන්ත නවරත්න, ජයන්ත පීරිස් මහත්මයා, දයසිලි මීගල්ලාරච්චි, ප්‍රියන්ත සෙනවිරත්න, ඒ වගේ ලොකු කණ්ඩායමක් එක්ක තමයි අපි මේ ප්‍රසංගය සංවිධානය කළේ. ඒ පිටුපස්සේ අඩු නැතුව ITN එක හිටිය බවත් අපි මතක් කරනවා. මොකද මේ සංරක්ෂණ දර්ශන, මේ පටිගත කිරීම, නිෂ්පාදනය සියල්ල ස්වාධීන රූපහාණි තමයි සිදු කරුනේ. ඒ නිසාම තමයි අපිට මේ රූපරාමු භාවිත කරන්නත් පුළුවන්කම ලැබුණේ. හරි, මේ කතාබහේ මේ තිබෙනවා විවිධ අදීරයන්. මේවා කිනක අපි දිගහැරගත යුතුයි. යම් අතීතයේද දෙයියංග රටේ චිත්‍රපටය. දැන් දෙයියංග රටේ චිත්‍රපටය කියලා මතක් කරනකොට මම දන්නවා ඔබ හරි සතුටින් එකතු වෙනවා. මොකද එහි තිබෙන ගීත ඉතාම රහයි. කරුණාරත් අබේසේකරයන් රචනා කළ, ඒ වගේම PLA සෝම්පාලයන්ගේ සංගීතය එකතු වෙච්ච, GSP රාණි සහ මොහිදින් බෙක් ගායනා කරපු වැල්ලේ ඉරි වැල්ලේ ගීතය කොයිතරම් අපූර්වද නේද? අපි ගායමු. ඉලියාස් බෙක් සූදානමින් සිටිනවා පාතිමා සමග ගීතය ගායනා කරන්න. ගිරිවැල්ලේ හදෝ දේවි, ජීවිතයේ ප්‍රේම මණික දේවි, හිම අමා පානී මුගේ පීරිවි, ලෝකෙම මා පා මුලමින් තීරිවි, මණිකල පුන මාගේ පෙරපිනකින් වාගේ, ඕලුනේ ලොම් පානල් මදු සංයෝගී, කිහිලු කරයි ප්‍රේමට අප දෙන්නාගේ. ಕಿರಿವೆಲ್ಲಿ ಆದೂ ದೇವಿ ಜೀವನೇ ಪ್ರೇಮ ಮೆನಿಕ ದೇವಿ ಕಿಯನ್ನ ಕಿಯನ ದಯಕ್ ಐತ ಇನ್ನ ಕಾಮ ಫಲ සිහිනේ පෙම් සිහිනේ එලිවෙන්නේ ගම්මානේ අසරණ කෙල්ලගේ මා කුල් සරතට දෙන්නේ නැති මට දයාද මටද ඔබේ සිනරල් ඇති දැනගෙන රහස අපි කැකටිය කැකුළු පිපේ දැනගෙන රහස අපි කැකටිය කැකුළු පිපේ ඕලුනේ ලොම්මානේ
සුබ සංයෝගී විහිළු කරයි දේවතා අප දෙන්නාගේ රැල්ලේ කිරි වැල්ලේ හදූ දේවි ජීවිතයේ ප්‍රේම දැනික් පැදේ ඒ පිදුවම සොඳුරිය මල් මූණ තිබේ ඉනි මුද තුඩු මහා ඔය පාදෝ දෙල්ල ඔබේ ගම්මානේ පෙම් සිහිනේ පෙම් සිහිනේ එලිවෙන්නේ ගම්මානේ කපන්න බෑ බැස යන වතුර පාර දෙකට තලා විඳින්න බෑ අපගේ ප්‍රේම බැම කුල් හැලා එක හිත ඔබේ වගේ අහසයි සඳයි වගේ එක හිත ඔබේ මගේ අහසයි සඳයි වගේ ඕලු නෙළු මානෙල් මදු සංයෝගී විහිළු කරයි ප්‍රේමට අප දෙන්නාගේ වැල්ලේ කිරි වැල්ලේ හදු දේවි ජීවනයේ ප්‍රේම වැනික් පැදේවි ප්‍රේම අමා පානේ මුව පේරේවි ලෝකේ අමා පා මුලමින් තේරේවි ලැබුණ මාගේ පෙරපිනකින් වාගේ ඕලුනෙළු මානෙල් මදු සංයෝගී විහිළු කරයි ප්‍රේමට අප දෙන්නාගේ වැල්ලේ කිරි වැල්ලේ හදු දේවි ජීවනයේ ප්‍රේම වැනික් පැදේවි වැල්ලේ කිරි වැල්ලේ හදු දේවි ජීවනයේ ප්‍රේම වැනික් පැදේවි අයෝ මසහ ඉල්ලියස් ගීතය ගායනා කළේ. ඉතින් මේ සටහන් ඔක්කොමත් එක්ක මං හිතනවා මේ ඔබතුමාල්ලා එහෙම බොහොම ක්‍රියාශීලීව මේ ගීත රසවිඳමින් සිටින්නේ. හැබැයි ඒ කාරණාත් එක්ක මට පොඩ්ඩක් විස්තර කරන්න. දැන් සිනමාව නියෝජනය කරපු පසුබිම් ගායනා කරපු ජී.එස්.බි. රාණි මහත්මිය කොහොමද ගුවන්විදුලියට ආවේ? ගුවන්විදුලි ඒ ශ්‍රේණියේ ගායිකාවක් බවට පත් වෙනවනේ. ඔව්. ජී.එස්.බි. රාණි පෙරේරා මහත්මිය ගුවන් විදුලියට සම්බන්ධ වුණේ 1970 වසරේ. ඇයට වැඩි කාලයක් ගුවන් විදුලියේ සේවය කරන්න ලැබුණේ නැහැ. අවුරුදු 7ක් පමණ කාලයක් 70 ඉඳලා 77 වගේ යනකම් තමයි හම්බුනේ. මේ කාලේ වෙනකොට මේ ජී.එස්.බි. රාණි පෙරේරා හුඟා ගීත ගායනා කරලා තිබ්බේ මේ හින්දි ගීත තනු අනුව ගැයිනු ගීත තමයි චිත්‍රපටවලත් ගායනා කරලා තිබුණේ. මේ අවස්ථාවේදී ඇයට නිෂ්පාදක තනතුරක් ලැබුණා ගුවන් විදුලියේ. ඒ අවස්ථාවේදී ඇයට බාර වුණා වඩාත්ම ජනප්‍රියලා තිබුණ හින්දි තනු අනුව ගැයිනු ගීතනේ. ඒ වෙළන් සේවයත් සුදේශේවත් දෙකක් තිබුණ නිසා එවකට හිටපු සභාපතිවරයා සුසිල් මුණසිංහ මහත්මයාට අවශ්‍ය වුණා දේශාභිමානි ගීත, ඒ වගේම ප්‍රබුද්ධ ගීත, මේ වගේ හිතට දැනෙන, ඇඟට දැනෙන, ජනතාවට යමක් පණිවිඩයක් දෙන්න පුළුවන් කල්පවතින නිර්මාණ බිහි කරන්න මේ කාර්ය බාර දුන්නේ රාණි අක්කට. රාණි අක්කා මේ කාරණාව බාර අරගෙන කල්පනා කරලා වැඩසටහන් ගණනාවක් නිෂ්පාදනය කළා. ගීත තරංගණී, එතකොට ප්‍රබුද්ධ ගීත, ඒ වගේම ජන ප්‍රසංගණී, නවරසධාරා, මේ වගේ ගීත වැඩසටහන් ගණනාවක් නිෂ්පාදනය කළා. මේ හැම වැඩසටහනකදීම අලුත් ගීත, නවක ගායක ගායිකාවන්ට අතහිත දෙන ගීත තමයි ඒ වැඩසටහන වලින් ඉදිරිපත් කළේ. ඒ ගායක ගායිකන් පමණක් නෙවෙයි, නවක ගීත රචකයන්ට, නවක සංගීත අධ්‍යක්ෂවරුන්ට, සංගීත වේදීන්ට, මේ සියලු දෙනාටම ගුවන් විදුලිය හරහා යමක් කරන්නට ඒ ශක්තියේ ධෛර්යයේ අවස්ථාව සියල්ල ලබා දුන්නේ රාණි පෙරේරා. ඒ විතරක් නෙමෙයි, ප්‍රබුද්ධ ගීත රචකින් ගණනාවක් බිහි කරෙත්
ඒ අවස්ථාව ලබා දුන්නෙත් රාණි අක්කා තමයි. දැන් අපි උදාහරණයකට ගත්තොත් ධර්මසිරි ගමගේ ප්‍රවීණ ගීත රචකයෙක්, ඒ වගේම අජන්ත රණසිංහ, වසන්ත කුමාර කොබවක, එතනින් ගියාම කුලරත්න ආර්යවංශ, සමන් චන්ද්‍රනාත් වීරසිංහ, යමුනා මාලිනී පෙරේරා, මේ වගේ ගීත රචකයන් රචකාවියන් බිහි කළේ මේ අලුත් ගීත වලින් ගුවන් විදුලි හරහා රාණියක තමයි. ඒ අවස්ථාව ලබා දුන්නේ. ඒ ගම් සුරේ කියන්නේ දැන් ඒ රාණියන්ට කිව්වා මේ හින්දි තනුවලට වැඩියෙන්ම සින්දු කියපු මට තමයි බාර කළේ ස්වතන්ත්‍ර නිර්මාණ රැගත් ගීත රැගත් වැඩසටහන් නිෂ්පාදනය කරන්න කියලා. ඒ කියන්නේ මට මතකයි හැම වෙලෙම හැමතැනකම එඩ්වර්ඩ්ට සඳහන් කරනවා ඒ ප්‍රබුද්ධ ගී කියන වැඩසටහනින් තමයි එඩ්වර්ඩ්ට මුලින්ම තනියෙන් ගීතයක් ගායනා කරන්න අවස්ථාව ලැබුණේ. කරදිය ගැඹුරේ කියන ගීතය හැමදාම අත්වැල් ගායනයෙන් ඉන්නකොට දැන් ඇති අත්වැල් ගායනා කිව්වා අද තනි ගීතයක් ගයන්න ඕනේ කියලා මේ එඩ්වර්ඩ් ඒ ගීතය ගයන්න ආරාධනා කළේ ජී.එස්.පි. රාණි පෙරේර මහත්මිය කියලා ඔහුත් හැමතැනම කියනවා. මං කිය මේ කෘතියේ දේවල් මේ සඳහන් කරනකොට අපිට හරියට අතීතයේ මතක් වෙනවා. يعني රාණියන්ට කියපුවා ඒ මේ يعني යාටම යතමලු වැඩියෙන්ම හින්දි තනුවලට කිව්වේ. ඉතින් යාටම කියනවලු ස්වතන්ත්‍ර නිර්මාණ රැගත් හොඳ ගීත ඇතුළත් ගීත වැඩසටහන් නිෂ්පාදනය කරන්න කිව්වා. අර බ්‍රිජ්ජේ තිලකරත්න යුගයේ ගුවන්විදුලිය යම් ප්‍රබිදීමක් පිළිබඳ කතා කරනවා නම් එහි වැඩිමනත් බර ඉසු ශිල්පිනියක් හැටියට අපිට රංජිත් කුමාර මහත්මයා මේ රාණි මෙතනිය සඳහන් කරන්න පුළුවන්. ඔබ දැන් චරිත කිව්වා වගේ ජයන්තයි කිව්වා ඉතින් මේක මොකද හිටපු කෙටි කාලය තුළ රාණි අක්කා අලුත් විප්ලවයක් කළා කිව්ව වචනේ පාවිච්චි කළාට කමන්නේ මම හිතන්නේ ඒකට විද්විතිර කරත් මහත්මයත් උදව් කළා. එතුමා පවා ගීතයක් ලිව්වා ඔබහා මෙමා තින තරංග කියන ගීතය. ඒ කියන්නේ විමලාරංජනී කියලා නමකින් ලියලා ඒ ගීතේ ප්‍රචාරණ ඒ කාලේ මතකයි සුරේ මේ අජන්ත රණසිංහ ලිව්වා කෝපි කඩේ ගැන ගීතයක්. ගමේ කෝපි කඩේ. ගමේ කෝපි කඩේ ඒක ඉතාමත්ම මතකයි සරසබිය පත්‍රයේ මම සේවය කරනකොට මේ ගීතේ පුදුම මේ මේ ප්‍රතිචාරයක් ලැබුණා. පස්සේ අන්තිමදී අජන්තර සිද්ධ වුණා මේ සනත් නන්දසිරි මහත්මයාට කියලා ඒකට පිළිතුරු ගීතයක් ගයන්න. මතකයි ජයන්ත නේද? මේ කියන්නේ අර කාලේ ගන්නේ නැහැ මේ ඊට වඩා වෙනස් දේවල්. ඉතින් මම හිතන්නේ ප්‍රබුද්ධ ගීත පැත්ත විශේෂයෙන්ම කේම්බදාසගේ ගීත, චරත් දසනායකගේ, ඒ වගේ හුඟක් සංගීතඥයන්ගේට අලුත් මේ උද්‍යෝගයක් ලැබුණා මේ ප්‍රබුද්ධ ගීත කියන සමහර අයකම මේකින් මේ ප්‍රචාරය දෙනවා කියලා දේශපාලන වශයෙන්. නමුත් ඇත්ත වශයෙන්ම ඒක නෙමෙයි උනේ. මොකද ඒක යුගී අවශ්‍යතාවයක්. මොකද යුගී තිබුණා අවශ්‍යතාවයක් ඒ වගේ ගීත ඉල්ලන රට වෙනුවෙන් ඉල්ලන. නමුත් ඒ කාර්ය රාණි අක්කා ඉතාම මැනවින් කළා කියලා කියනවා. ඔය එච්.ආර්. ජෝතිපාල පවා යොදාගත්තනේ ප්‍රබුද්ධ ගීත ගායනා කරන්නේ. ඔව්. ඉතින් එච්.ආර්. ජෝතිපාලයන් ඉස්සෙල්ලාම යුග ගීතයක් ගායනා කළේ ඉස්සෙල්ලා ගීතයක කොටසක් ගායනා කළේ ජී.එස්. පිරාණි පෙරේර මහත්මියත් එක්ක. එමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. දැන් ඔව් ඒ වගේම සිසිර සේනාරත්න ධර්මදාස වල්පොළට මුල් කාලේ උඩුඟක් උදව් කරලා තින්නේ රාණි අක්කා. ඔව් ජෝති ගායනා කළා. විහාර මහදේවී එලිමාන් රංගපීඨේ මේ ප්‍රසංගයක් සඳහා මේ යුග ගීත ගායනා කළේ ජෝතිපාල මහත්මයාත් එක්ක ඉසිසලමත් රාණියන්ටි. ඔව්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ දැන් අපි කවුරුත් හොඳටම දන්නවා චාන්ද්‍රිකා සිරිවර්ධන. ඒ පරීක්ෂණයකට සහභාගී නොවි ගුවන්විදුලියේ ඇයට ගීත ගායනා කරන්න අවස්ථාව ලබා දුන්නේ රාණි අක්කා තමයි. ඒ තරම් විශ්වාසයක් තිබුණා. ඒ වගේම දැන් නිරංජලා සරෝජිනී, එඩ්වර්ඩ් ජයකොඩි, අබේවර්ධන බාලසූරිය, මාලි බුලසිංහල, සෝමතිලක ජයමහා, ශ්‍රීමති තිලකරත්න, අමිතා වැඩසිරි මේ වගේ ගණනාවකටම ගීත ගායනා කිරීම අවස්ථාව ලබා දීලා අද අද ඒ අය මොනතරම් ජනප්‍රිය වෙලා තියෙනවද, මොනතරම් ඉදිරියට ගිහිල්ලා තියෙනවද මේ අත්වැලින්. හොඳයි. ඒ වර්තමානයේ පිළිබඳ ඒ ඇගේ ගීතකා ගීත නිර්මාණය කිරීමේ මේ 70 දශකයේ වර්තමානයේ 70 දශකයේ පිළිබඳ අපිට කතා කරන්න අවස්ථාව තිබෙනවා. අපි යන් මහරෑ මූවි ස්ත්‍රී චිත්‍රපටයේ. එතනදී ජී.එස්.පි. රාණි පෙරේර මහත්මියගේ ගායනයන් හරිය ලස්සනට අපිට රහට හිච්ච තැනක් කරුණාරත් අබේසේකරයන්ගේ පද සහ රොක්සාමිගේ සංගීතයත් මයිකල් චිත්‍රපටයකට කියපු අන්තිම ගීතේ සුරේ. එහෙමද? ඔව් මට ටී.ජී. රංජන්ද සිල්වා මහත්මයා කිව්වාද
ඇයගේ ජීවිතේ චිත්‍රපටි ගීතයක්කින් අවසන් වෙන්නේ මේ චිත්‍රපටියේ කියලා. ඊට පස්සේ කියන්න අවස්ථාවක් ලැබිලා නැහැ. මට හිතෙනවා සම්මානයකුත් ලැබුණනේ ඒ කිව්ව ගීතේ. හ්ම් හ්ම් නෑ ඒ ලැබුණේ මොහිදින් බෙග්ගේ අර සරවන බව කියන ගීතෙත්. ඔව්. මේක ජීස් පිරාණි මේ රාණියක්කට කවදක්වත් හොඳ සම්මානයක් ලැබෙන්න අවස්ථාව ලැබුණ නැහැ. ඒක ඉතාම කලගාටුදායක සිද්ධියක්. ඔව්. වලාකුලක්සේ ඈතින් ඈතට පාවි. අපි රස විඳිමු. කුමාරි මුණසිංහ ගායන සූතානම්. We'll be right back.
ඒ කටහඬට එහා ගිය මෙහෙවර පිළිබඳ අපි මේ කතා කරමින් සිටි. ඇත්තම ශිල්පීලා ලයිස්තුව ගත්තොත් එහෙම මම හිතන්නේ අපිට නම් කරලා හමාර කරන්න බෑ. 100ක් 200ක් 300ක් ඉන්නවා ඒ ලයිස්තුවේ. නන්දා මාල්නී, WD අමරදේව, කේමදාස, ගාමිණී විජේතුංග, ෂෙල්ටන් පේපනත්, සරත් දසනායකයන්, සුනිල් සරත් පෙරරගෙන් පටන් ගත්තාම සුනිලාරත්න, ලනෙල්ලල්ගම, වික්‍රත්නාගේ මේ ආදි වශයෙන් මහා පිරිසක් සිටින. හැබැයි අය පැහැදිලි ලෙසම මේ කෘතියම සඳහන් කරලා තියෙනවා මේ චරිත. මොකද අමරදේව සහ මහගමසේකරන් එක්ව කරන ලද මදුවන්ති වැඩසටහන ඇතුළේ සීමිත ශිල්පීන් ප්‍රමාණයක් 70 දශකයේ එකතු වෙනකොට ජී.එස්.පී. රාණි කියන මේ නිෂ්පාදිකාව වටා 100ක් 200ක් පිරිසක් එකතු වෙලා මහා ප්‍රයත්නයක් යෙදුවා අලුත් පරම්පරාවක් හදන්න කියන කාරණාව. මගෙන් එතනදී බිහි වෙච්ච ගීත පිළිබඳ සටහනකුත් මට හිතෙනවා කෙටියෙන් ඉදිරිපත් කළොත් හොඳයි කියලා. වික්‍රත්නායකයන්ගේ සිහිල් සුලන් රැල්ලේ, යසෝදරා වේවා, මල්සර උක්දඬු, තොටුපළයිනේ, බින්දුමති, ඒ වගේම මර්වින් පෙරරාගේ සඳ මිදුලට එනවා, නිහාල් ජයවර්ධනයන්ගේ රොණට ඇදෙන බඹරු, රූපා ඉන්දුමතිගේ චාමිකර ලක්දෙරණ, චර් ජෝතිපාලයන්ගේ මම යනවා ජාතික රණබිම වෙත යනවා, ප්‍රියා සූර්යසේනගේ අඳුරා අඳුර මගේ, සනත් නන්දසිරි මහත්මාගේ සීතා සරාගේ සීතා, නන්දා මාලනීගේ රුක්කත්තන මලමුදුනේ, ඉතින් සුනිල් ඉදිරිසිංහගේ ගායකයාණනි, TM ජයරත්නයන්ගේ ඔබ හාමෙම, ජේන් දයාපාල මහත්මාගේ නෙත් අඳමුත් මේ ආදි වශයෙන් ගීත ලයිස්තුවක් එකතු කරන්න පුළුවන්. ජෝතිත් එක්ක ගායනා කරපු ගීත ටිකක් වෙනමම තියෙනවා. ඒ ගැන අපි වෙන සටහනක් එකතු කරමු. රංජිත් කුමාර මහත්මා, දැන් ඔබ මාධ්‍යවේදියෙක් විදියට දැන් ඔබේ ගමන් මගකුත් තියෙනවා මේ ලේක් හවුසය හරහා. ඒ ගමන් මගයි ජී.එස්.පී. රාණි හමුවීමයි කියන කාරණාව කොහොමද එකට එදෙන්නේ? සුරේ, මේ මං හිතන්නේ අවුරුදු 50කට වැඩි. මොකද මං පාසල් යන කාලේ මට මතකයි අපේ මගේ පියාගේ හොඳ මිත්‍රෙක් හිටියා, ජෝසප් මණිගරත්න කියලා. ඒ ජෝසප් මණිගරත්න මහත්තයා පසුව දෙවියනේ ඔබ කොහෙද කියලා චිත්‍රපටියකුත් කළා. ඔහුගේ අක්කා තමයි විවාහ වෙලා හිටියේ ආර්.එස්. පෙරේරා කියන ඇමතිතුමා. ඉතින් ආර්.එස්. පෙරේරා ඇමතිතුමාගේ ඥාති සොහොයුරෙක් තමයි ඇන්ටන් අයියා. ඒ කියන්නේ රාණි පෙරේරා රාණි අක්කගේ මහත්තයා. ඉතින් දවසක් මට ජෝසප් අයියා, ජෝසප් වණිගරත්න කියන්නේ මේ ළඟදී මිය ගියා. ඔහු කිව්වා ඔහුගේ තුමනා ලස්සන මෝටර් බයිසිකලයක්. මට කිව්වා මේ මල්ලි අපි යමුද පොඩි ගමනක් කැලණියට, මේ ජී.එස්.පී. රාණි මේ නෝනාව හම්බෙන්න, රාණියක් හම හම්බෙන්න, මොකද ඇන්ටන් අයියලා ගෙදරයි යන්නේ, මේ ඔයා පොඩි ලිපියක් හදලා දෙන්න කියලා. මොකද්ද හේතුව? ස්වර්ණ රාණි කියලා සුගතදාස් ස්ටේඩියම් එකේ තිබුණා 1969 ලොකු ෂෝ එකක්. දැන් මම ගිහිල් ඉවර වෙලා මේ ලිපියක් ලියලා රාණියක් හව හම්බුනේ එදා. මම ඒ ලිපිය ඉස්සෙල්ලම ඉස්කෝලේ යන කාලේ ආතරි වම්සේන මහත්මයා ගාවට ගිහිල්ලා විසිදුර පත්‍රයට දීලා පළ කරගත්තා. ඒ මගේ ජීවිතේ, මාධ්‍ය ජීවිතේ පාසල් කාලේදී රාණියක්කව අඳුනගත්ත හැටි. එතකොට රාණියක්කත් ඇන්ටන් අයියත් ඉතාම සමීපව අසුර කරන්න ලැබුණා ජෝසප් අයියා නිසා. ඒ කියන්නේ ආර්.එස්. පෙරේරා මහත්තයාගේ මසිනා. ඉතින් මෙහිම මෙහිම ගිහිල්ලා මා 1969 සල්සවියේ පත්‍රයට සම්බන්ධ වුණාම මට අවස්ථාව ලැබෙනවා ජී.එස්.පී. රාණි මහත්මිය ගැන ලිපි ලියන්න. ඉතින් එතනදී මට තේරුණා, ඇත්ත වශයෙන් මම මතු කළේ අර ජයන්ත අයියා කිව්ව වගේ රාණිලා තුන් දෙනෙක් හිටියා. ඒගොල්ලෝ ගීත කිව්වට නිවැරදි සිංහල, නිවැරදි විදිහට ගීත උච්චාරණය කරපු කෙනා තමයි ජී.එස්.පී. රාණි පෙරේරා. මොකද ඇය මැලේ ජාතික කාන්තාවක්. නමුත් ඇය ඉතාමත්ම, ඒගේ ගීත ඔක්කොම දිහා බැලුවහම අපිට පේනවා ඒ කාලේ ඇය හා සමව හිටියේ ලතා වල්පොල ඊට වඩා ජ්‍යෙෂ්ඨයි. මොකද රුක්මණී දේවිය කිව්වේ ඇගේ චිත්‍රපටිවලට ඇගේ ගීත. ඒතකොට විශේෂයෙන් බිමලවීර මාස්ටර්ගේ චිත්‍රපටිවලට තෝරගන්නවා රාණියක්කව. රාණියක්කව එතනදී සල්ලි ගන්නෙතුව විමලීර මාස්ටර්ට උදව් කරලා තියෙනවා. මොකද සිංහල මේ කැක්කුම නිසා, ඒ කියන්නේ චිත්‍රපටි අධිකාරියේදී සිංහලෙක් විසින් හදපු පළවෙනි චිත්‍රාගාරය තමයි මේ අශෝකා මේ චිත්‍රපටය. එතකොට සිරකරුවා මේ හැම චිත්‍රපටියකටම ඇය මේ මුදල් අය කරලා තියෙන ඉතාම සුළු ප්‍රමාණයක් උඹක් නිකන් කරලා තියෙන. මොකද ඉතාම ප්‍රතිපත්තිගරුක ගායිකාවක් කියලා මට එදා ඒ කාලේ ලියන්න පුළුවන් වුණා. මොකද සිරිසෙනි මුණගිරියන් ඉතාම භක්තියෙන් අගය කළා.
ඔබ ඔබ ඉතාම ලස්සන අතීතයකට යනවා. දැන් පරමරමී ප්‍රසංගයත් එක්ක ඇගේ අතීතයට දේශපිරාණී මැතිණියගේ අතීතයට අපිට යන්න පුළුවන්. මොකද මේ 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 දර්ශන මතුමතුත් අනාගතයේ ඇය පිළිබඳ අධ්‍යයනය කරන උදවිය ඉතාම වටින තැන්. අපි ඇගේ මුල් විය සොයාගෙන යන්න මේ සූදානම් වෙන්නේ. ගායනය ඇගේ ප්‍රතිභාවන් පිළිබඳ මේ කතා කරමින් සිටින්නේ. 77 ඇගේ සේවය 7 වසරයි. අර මං කලින් කිව්වා වගේ ගීත 6යි අන් ශිල්පීන් වෙනුවෙන් ගීත 4000යි. දැන් මේ මේ සොයා ගැනීම මං හිතනවා ඉවක් තියෙන දැන් නිර්මාණවේදියෙක් වුණාම ඉව තියෙන්නේ මේ දක්ෂතා තියෙන පිරිස හඳුනා ගන්න. දැන් ජීඑස්බි රාණි පෙරේරා මහත්මියට තිබුණු මේ ඉව ශිල්පීන් හඳුනා ගැනීම දක්ෂතාවයක් තියෙන කෙනෙක් හඳුනා ගැනීමට තිබ්බ ඉව ගැන අපි කතා කළොත් කොහොමද මේ පිළිබඳ සටහන් තබන්නේ? ඒ කාලේ හුඟක් හිටපු ගායක ගායිකාවෝ තවත් ගායකයෙක් හෝ ගායිකාවක් බිහි වෙනකොට ඒ තරම් කැමැත්තක් තිබුණ අය නෙමෙයි. නමුත් රාණියක්කට ඕන වුණා අලුත් පරම්පරාවක් ඇති කරන්න. ඒ නිසාම තමයි මේ රාණියක්කා ආරම්භ කරපු සියලුම වැඩසටහන් වලට අලුත්ම දක්ෂතා ඇති ගායක ගායිකාවන් තෝරාගෙන ඇයට තිබුණ පුදුම දක්ෂතාවයක් එකවරම මේ කෙනෙක්ව මේ ගීත ගායනා කිරීමට සුදුසුද නැද්ද කියලා තෝරා ගැනීම පුදුම හැකියාවක් තිබුණා. ඒ හැකියාව නිසා සමහර වෙලාවට ඒ අයට කතා කරත් ඒ අය මැලි වුණත් ඒ අය උනන්දු කෙරුවා නෑ ඔයාට මේ කියන්න පුළුවන් ඔයා එන්න කියලා බලහත්කාරයෙන් වගේ හුඟක් අය ගෙනල්ලා තමයි මේ මේ වැඩසටහන් කළේ. ඉතින් පසු කාලෙක ඒ අය ඉතාමත්ම ජනප්‍රිය ශිල්පීන් බවට පත් වුණා. විශේෂයෙන් මම මතක් කරන්න ඕනේ රාණියක්කව සරලගී පරීක්ෂණයට කැඳවාගෙන ආවෙත් පීඑල්ඒ සෝමපාල. අපි අමතක කරන්න හොඳ නෑ පීඑල්ඒ සෝමපාල තමයි ඒ මාස්ටර් ගෙනල්ලා තමයි මුලින්ම සරලගී පරීක්ෂණයට යොමු කරලා ඇය ඒ ශ්‍රේණී ගායිකාවක් කියලා එතකොට ඉන්දියාවෙන් ඇවිල්ල හිටපු විශාරද රතන් ලංකර් තමයි ඇයට ඒ පළවෙනි ශ්‍රේණියේ ඒ ශ්‍රේණියේ ගායිකාවක් හැටියට සරලගී ගායිකාවක් කළේ. ඒ ඒ ගෞරවය මං හිතන්නේ පීඑල්ඒ සෝමපාලට හිමි විය යුතුයි. ඒ වගේම දැන් අපි නන්දාමාලනිය වගේ අපි ආචාර්ය නන්දාමාලනිය වගේ චරිතයක් කතා කරනකොට නන්දාමාලනියගේ මුල් යුගය ගායිකාවක් බවට පත් කිරීම උදෙසා ඒ ජීඑස්පී රාණි මැතිණියගෙන් ලැබුණු සහයෝගයත් මං හිතන්නේ මෙතනදී අපි සිහිපත් කරන්න ඕනේ. ඔය ඇත්තටම මේ මට මතකයි ජීඑස්පී රාණි පෙරේරා මහත්මියගේ ප්‍රසංගයේ දවසේ විශාරද නන්දාමාලනියන් ඇයට පුදුමාකාර විදිය භක්තියෙන් කතා කරා ඇයව පිළිගත්තා. ඉතා දිගු ඉතිහාසයක් සඳහන් කළා නන්දාමාලනිය රාණියන්ට පිළිබඳව. මේ අනිත් එක මං හිතන්නේ රජිතයි මේ පීඑල්ඒ සෝමපාල මහත්මයා එතකොට ගෞස් මාස්ටර්ගේ වාද්‍ය මණ්ඩලයේ සේවය කළා තියෙනවා. ඒ සම්බන්ධතාවය උඩ තමයි ජීඑස්පී රාණි පෙරේරා මහත්මියව ගුවන් විදුලියට පීඑල්ඒ සෝමපාල මහත්මයා රැගෙන ගියේ.
එවිදිර තමයි ඉතිහාසයේ සටහන් වෙලා තිබෙන්නේ. දැන් ඒ වගේම නිත චරිත මේ අශෝක චිත්‍රපටියට සම්බන්ධ කරගන්නවනේ. ඔව් පීලි සම්පල්. ලස්සන පීලි සම්පල් නිසා තමයි අත් වශයෙන්ම ඒකත් සිදු වෙන්නේ. හොඳම ගීත ටිකනේ මේ අශෝක චිත්‍රපටියේ තියෙන්නේ. රංජිත් කුමාර මහත්මයා මට අවස්ථාව ලබා දෙන්න චණ්ඩාලි චිත්‍රපටියට යන්න. 1964. මේ චිත්‍රපටයේ වෙනුවෙන් හරි ලස්සන ගීත දෙකකට ජේස්පී රාණී මහත්මියගේ දායකත්වය ලැබෙන එක ගීතයක් තමයි සඳෙහි සඳුන් වනේ. අනෙක් ගීතේ තමයි මැණික රකිණා නාරජි දෙකසේ කියන ගීතේ. මේ ගීත දෙකම අදටත් අතිශය ජනප්‍රියයි. අපින් සඳෙහි සඳුන් වනේ ගීතය රස විඳින්න සූදානම් වෙන්නේ කනුවරත් අබිසේකරයන්ගේ පද සංකල්පනාව. ඒ වගේම එම් කේ රොක්සාමිගේ සංගීතය. හරි. මම ඉතාම කැමති ගීතයක් තියෙනවා ලස්සන මලකට. හරිම ලස්සන ගීතයක් තියෙනවා. අද මම හිතන්නේ වැඩසටහනේ ගායනා කරනවා ඇතිනේ. අනිවාර්යයෙන්ම පුළුවන්. කෝක තෝරගන්න. අපි ඒ ගීතය අහලා ඉමු ඉස්සෙල්ලා. ඒ මොහොතයි. ඒ ගීතය ගැන සටහන් කරනකොට කනුවරත් අබිසේකරයන් අපිට මතක් කරන්නේ. අනිවාර්යයෙන්. ඒ වගේම මීට පෙර දවසක අපි සටහන් කරපු ආර්ය චන්දසේනයන් අපේ මතකයට නැගෙනවා. එතුමා තමයි මෙහි සංගීත නිර්මාණයේ මිරිඟු චිත්‍රපටයේ තමයි අපිට මේ සටහන් එකතු කරගන්න පුළුවන් වුණේ. ලස්සන මලකට ලං වී වන බඹරු ගයා
ඇත්තටම අපි මේ ගීතත් එක්ක අමුණමින් කතා කරන්නේ තනි ගැහණියගේ තිබෙන දිරිය ශක්තිය නැත්තම් ආත්ම ධෛර්යය පිළිබඳව. ඇය ගුවන්විදුලිය ඇතුලේ කළ කීදෑ පිළිබඳ තිබෙන වටිනාකම තමයි අද මේ අපි කතා කරමින් සිටින්නේ. ඒ වටිනාකම පිළිබඳ එක් තැනකදී මේ කෘතියේ මේ සටහන් තබන කුමාරදාස සපුතන්ත්‍රි මහත්මයා මේ ගුවන්විදුලිය නම් මහගෙදර සිටි කිරිමව ඇයි කියලා. මම ඔහු ලබා දෙන මේ පෙරවදන කොයි තරම් ලස්සනද කියලා මම දැනගන්න කැමති චරිත මේ විශේෂයෙන්ම ගීත රචනයක පිටපත අතට ලැබුණයන් පස්සේ ඇය ගීතයක් නිර්මාණය කරන තැන දක්වා කොයි තරම් වෙහෙසක් මහන්සියක් කැපවීමක් ගත්තද කියන එක රටට කියනවා. මං හිතන්නේ ඒකට වඩා සුදුසුයි මේ ජයන්ත පීරිස් මහත්මයා ගැන එක. හැබැයි මම දැකලා තියෙනවා රාණි ඇන්ටිට හොඳ ඉවක් තියෙනවා ගීත තෝරා ගැනීමේදී. දැන් පසු කාලීන අපිත් එක වැඩසටහන් කරනකොට වුණත් ඒ වැඩසටහනට ඒ ආකෘතියට හරියන ගීත තෝරා ගන්න රාණි ඇන්ටි අපිට හරියට උදව් කළා. මේ වෙලාවේ TG රංජන්ද සිල්වා මහත්මයාත් මං ආදරයෙන් මතක් කරනවා. මොකද අපි ගුවන්විදුලියේ මතකයේ රැඳුණු ගී වැඩසටහන සහ එදා අපදුරු චිත්‍රපටයෙන් ගල වැඩසටහන් දෙකක් කරනවා. ඉතින් මේකේ හොඳම රසිකාවිය ඇත්තටම රාණි ඇන්ටි. ඉතින් රාණි ඇන්ටි ඉතිහාස කතා අපිට ඇවිල්ලා කියනවා. හැමදාම වොයිස් කට් එකක් දෙනවා. ඉතින් මේ හරියට හොඳ ඉවක් තියෙනවා. මෙතන අපි මේ දේ කතා කරමු දුව මෙන්න මේක එදා මෙහිමයි වුණේ කියලා. එහෙම අපිට ඒ වැඩසටහන් කිරීමේදී පුදුම ශක්තියක් වුණා. හැමදාම මේ නිවේදන කටයුතු කරද්දී ඉදිරියේ ඉඳගෙන ඉන්නවා. මේ මම හිතනවා ගීත ගැන ඔව් අපි චරිතර මතක ඇති මතකේ රැඳුණු ගී වැඩසටහන කරනකොට රාණියක් එනවා මැදිරියට. ඇවිල්ලා අපිත් එක්කම ඉඳ ගන්නවා. ඉඳගෙන මේ ගීත අපි ප්‍රචාරය කරනකොට ඒ ගීත පිළිබඳ ඉතිහාසය අපිට හොඳ ලස්සනට කියලා දෙනවා. මේක මේ ඉතිහාසය කියන්නේ අත්දැකීම් වෙච්ච සිද්ධීන් නොදන්නා කරුණු. මේ ගීතේ මෙහෙමයි වුණේ, මේ කට්ටියයි හිටියේ, මේ මෙහෙමයි වැරදුනේ, මෙහෙමයි හරි ගියේ කියලා අපිට ලොකු දැනුමක් ලබා දෙනවා. ඒ වැඩසටහන ඉවර වෙනකම්ම මතක රැඳුණු ගී වැඩසටහන ඉවර වෙනකම්ම හැම ගීතයක් ගැනම ලොකු කල්පනාවෙන් අවබෝධයෙන් තමයි රාණියක් ඉන්නේ. තව විශේෂයෙන් කියන්න ඕනේ රාණි අක්කා අලුතෙන් එන ගායකයින්ට පුදුම විදිහේ අත දුන්න ශිල්පිනියක්. බොහෝ ගායිකාව කැමතිුනේ නෑ අලුතෙන් එන ගායකයොත් එක යුග ගීත ගායනා කරන්න. නමුත් රාණි අක්කා එන් කරුණාරත්න, කේසේන, මේ වගේ ජෝතිපාල, මිල්ටන් පෙරේරා මේ වගේ අයට ගේ යුග ගීතවලට කෙලින්ම සම්බන්ධ වුණා කිසිම පැකිලීමක් නැතුව. අර මැදිරියේ සහය කොහොමද ලැබුණේ මේ පටිගත කිරීමේ මැදිරියේ සහය මේ මෙතුමියට තමන්ගේ ගීත නිර්මාණ කටයුතු කරන්න අලුත් ගීත හදන්න? අලුත් ගීත හදනකොට රාණියක්ක පුදුම වෙහෙසක් දරුවා. ඒක කියන්න මොනේ ගීතයක් ලැබුණම ඒ ගීතයට අවශ්‍ය වාදක මණ්ඩලය හොයාගන්න, ඒ අවශ්‍ය සංගීත භාණ්ඩ හොයාගන්න ලොකු වෙහෙසක් දරුවා. ඒ විතරක් නෙමෙයි එක එක්කෙනා එයා ගායිකාවක් නිෂ්පාදකවරියක් කියලා හිතුවේ නෑ. ඒක එක්කෙනා ළඟට ගිහිල්ලා මල්ලි එන්න මල්ලි කියලා කතා කරගෙන ගෙනලා බොහෝම සුහදසීව ලොකු මාංශයක් දරලා තමයි අර ගීතය හොඳට පටිගත කිරීමට අවශ්‍ය වෙහෙස දැරුවේ. ඒක පුදුම කරුණාවක් තියෙන්නේ. කවදාකවත් අපි දැකලා නෑ රාණියක්කට කේන්ති යනවා. මොනවා වුණත් හිනා වෙලා මල්ලි කියාගෙන තමයි හැම එක්කෙනාටම කතා කරගෙන ඒ මහන්සියෙන් ඒ කාර්ය කරන්නේ. ගීතයක් නිර්මාණය කළා ඉවරණයන් පස්සේ ඒක විඳින්නේ කොහොමද? ඒක විඳිනවා කියන්නේ හත් අට වතාවක් අහනවා විතරක් නෙමෙයි අනිත් අයට තනගහලා අහන්න දෙනවා. ඒ බලන්න මේ කොච්චර ලස්සනද, මේ ගීතය කොච්චර හොඳට කියනවාද, බලන්න මේකේ සංගීතය, බලන්න මේකේ පද රචනය. මට පුදුම මැලේ කාන්තාවක් වුණාට සිංහල ගීත රචනාව පිළිබඳව පුදුම හැඟීමක් තිබුණ ශිල්පිනියක්. පුදුම හැඟීමක් තිබුණා ගීත රචනා පිළිබඳව. හුඟක් අවස්ථාවලදී ඒ ගීතවල එන අර්ථයේ රසය ලබා දෙන්නට පුදුම උත්සාහයක් දැරුවා. කිසිවිටකත් ලාභ අපේක්ෂා බලාපොරොත්තු නොවුණු ගුවන්විදුලියේ පැය අටේ සේවයට වඩා මහා පරිමාණ ලෙසින් තමන්ගේ කාලයේ ගුවන්විදුලියට කැප කරපු ශිල්පිනියක් තමයි GSB රාණි කියලා අපි හඳුනාගන්න ලබන්නේ. මේ චරිත දැන් නම් අපි අර චණ්ඩාල චිත්‍රපටයේ ගීත
ආහන රසවිඳින්න ඕනේ. සඳෙහි සඳුන් වනින්. ජීස්බී රාණි පෙරේරා සමගින් මොහොතින් බෙක් මේ ගීතය ගායනා කළේ W බෙනඩික් ප්‍රනාන්දු ගීතය රචනා කළේ එම් කේ රොක්සාමිගේ සංගීතය. 1964 චණ්ඩාලි චිත්‍රපටයේ තමයි මේ ගීතය අපිට ඇහුණේ. ඉල්ලියා සූදානම් පාතිමා සමග ගීතය ගායනා කරන්න. සඳුන් වනේ සීත සුවය දැනේ පරම සොඳුරු ආලේ විජය ධජය වෙනේ රාණි පෙරේරා මැතිණිය පිළිබඳ සටහන් කිරීමේදී ගුවන් විදුලිය තුළ අලුත් පරම්පරාවට දීපු අතහිත ගැන කතා කළේ. නමුත් ඇය සිනමා පසුබිම් ගායිකාවක් විදිහට ඇතැම් අවස්ථාවලදී චිත්‍රපට ගීත ගායනා කරන්න එකතු වෙන ශිල්පීන් වෙනුවෙන් පෙනී සිටීම පිළිබඳ හොඳම සාධකය වෙන්නේ එච් ආර් ජෝතිපාල කියලා මං හිතන්නේ. ඔව් මං හිතන්නේ ඒක මේ සුරේ ඉතා වැදගත් සම්දිස්ථානයක්. මොකද සුරතලී කියන චිත්‍රපටයේ ගීත ගයන්න ඇය යනකොට ඉන්දියාවට TR පාපා යටතේ එහෙ ධර්මදාස වල්පොල ලතා එල්.එම්. පෙරේරා වගේ ගායන ශිල්පීන් ඇවිල්ලා තිබුණා. උදේ එල්.එම්. පෙරේරාත් ඒ කාලේ ගායකෙක්. ඒතකොට එතනදී ඇත්ත වශයෙන්ම TR පාපා මේ වැඩිය කැමති වෙලා නැහැ ජෝතිපාලගේ හඬට. ඔහු කියලා තිනවා මේ ඔහුට සින්දු කියන්න බෑ කියලා. නමුත් එතනදී මේ රාණි අක්කා මේ පොතේ සඳහන් වෙනවා මේ රාණි අක්කා ටෙලිෆෝන් කරලා තිනවා ජබීරේ කාදර් මහත්මයාට ජෝතිපාල ගත්තේ නැත්නම් අපි ආපහු එනවා කියලා. කියන්නේ එතනදී රාණි අක්කට උදව් කරලා තිනවා ලතා වල්පොල ධර්මදාස වල්පොල ත ඒ වගේ අය උදව් කරලා තිනවා මේ මම හිතන්නේ ඒක ඇත්තටම අර රාණි අක්කා තුල තියෙන එඩිතරකම පෙන්නපු එක අවස්ථාවක්. පස්සේ අන්තිමේදී ජෝතිපාලන් සින්දු කියලා දෙනවා. ජෝතිපාල ඉතාම හොඳ
සුරතලි චිත්‍රපටයේ ගීත කිව්ව එක හුඟක් ජනප්‍රිය වුණා සිරියම්මේ සාරා වගේ චිත්‍රපට ගීය. ඊට පස්සේ ඇල්හේනි පැල්රක වගේ ගීත රාණියක්ත් එක්ක කිව්වට කියලා ඊට පස්සේ මං හිතන්නේ ඔය 1970 ගණන්වලදී දේශපාලන ප්‍රශ්න නිසා පොඩි හිත්තමනාපකම් දෙන්නගේ තිබුණා. ඒ තිබ්බත් රාණි අක්කා ආරාධනා කරන ගුවන්විදුලියට ප්‍රබුද්ධ ගීත කියන්න ජෝතිපාලයන් ගිහිලා තිනවා. ඒ වගේම අන්තිම වශයෙන් ජෝතිපාල ඉල්ලීමක් කළ තිනවා රාණි අක්කගෙන්. රාණි අක්කා අපි අර ඇල්හෙනි පැල්රකිති කියන වගේ ගීතයක් අලුතෙන් කියමුද කියලා. නමුත් ඒකට දෛවිය ඉඩ දීලා නැහැ. නමුත් කොහොම හරි ජෝතිපාලයන්ට වගේම සිසිර සේනාරත්න, ධර්මදාස වල්පොල ඒ ආදී හැමතෙම රාණි අක්කා අත දීපු බව මේ චරිතලා සංවිධානය කරපු ඒ පරම රමණී ප්‍රසංගයේදී ඇගේ කටින්ම කිව්වා. දැන් බලන්න චරි ජෝතිපාල වෙනුවෙන් සොඳුරු ගම්මා නෙමෙයි. එතකොට බිග් මාස්ටර්ගේ සඳුන් සඳේ වනේ ඇල්ලේනි පැල් රකිති ජෝතිපාලගේ ඈත චන්දන හිමේ ඩබ්ලිව් ප්‍රේමරත්නයන්ගේ එතකොට ලාලිත රූපේ සෝබන දේශේ ධර්මදාස වල්පොලයන්ගේ නේද මෝරලා ප්‍රේම ගීතේ ධර්මදාස වල්පොලයන්ගේ මේ මේ ආදි වශයෙන් මේ හැම ශිල්පියෙක් එක්කම මනා සම්බන්ධතාවයක් ගොඩනගාගෙන මේ මේ කාර්යයත් එක්ක එකතු වුණා. අන්තික සුරේ දැන් රාණි අක්කගේ මන් තරුණ කාලේ පින්තූරයක් දැක්ක ඉතාම ලස්සනයි. හරි ලස්සනයි. ඉතින් මොකද ඇය නාට්‍යවල රඟපෑවා ඒ කාලේ. ජේ.ඩී. පෙරේරාගේ සිරිසංගබෝ නාට්‍ය රඟපාල් තිනවා. එතකොට හර්බර්ට් එම් සෙනවිරත්නත් එක්ක ප්‍රමිලා දේවිය හැටියට දස්කොන් කියන නාට්‍ය උපාලි වර්ණසිංහගේ රඟපාල තිනවා. රොඩි කෙල්ල චිත්‍රපටයේ රඟපාල් තිනවා. ඉතින් ඒ වගේම තමයි ඇන්ටන් අයියත් සුන්දර බින්ද සුනීතා රංගන ශිල්පී ඔව් ඒ කියන්නේ ඉන්ස්පෙක්ටර් රඟපාල් තිනවා. මේ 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 මොන දේ කතා කළත් ගුවන්විදුලියට ඇතුළු වීම අවුරුදු 12ක් තහනම් කරපු. එතකොට ගුවන්විදුලිය ගීත ප්‍රචාරය අවුරුදු 15ක් තහනම් කරපු. ඒ වගේ තත්ත්වයට ඒ වගේ මොකක්ද තැනකට මේ අහුවෙච්ච ශිල්පිනියක් තමයි DSP රාණි පෙරේරා. ඇත්තටම මේ ඇන්ටන් පෙරේරා මහත්මයාගේ ඥාති සොහිරා ඉන්නේ RS පෙරේරා මහත්මයාගේ ඇමතිතුමා. ඒ ඔහු නිසා තමයි GSP රාණි පෙරේරා මහත්මිය දේශපාලනයට යොමුනේ. ඒ වගේම ගුවන් විදුලියේ නිෂ්පාදිකාවක් විදිහට මොකද රාණියන්ට රස්සාවක් කරපු කෙනෙක් නෙවෙයිනේ. රාණියන්ට ආරාධනය කළාම ටිකක් බය වුණාලු මේක ගන්න. නමුත් ඒ රාණියන්ට හිතේ හයිය තියෙනවා. හිතේ ශක්තිය තියෙනවා. මොකද අපි ඒක නවපරපුර විදිහට දැන් මම මෙතන ගීත ගායනා කරපු මේ කුමාරි සාක්ෂි දෙයි. ඇය ඒ වයස අවුරුදු 75 අපත් සමග කටයුතු කළෙත් බොහොම ශක්තිවන්ත කෙනෙක් විදිහට. ඒක නිසා දැන් හුඟක් අයගේ මතයක් තිබුණා රාණියන්ට ශාස්ත්‍රීය සංගීතය හදාරලා නැහැ. රාණියන්ටට එහෙම කොහොමද දැනුමක් තියෙන නිෂ්පාදිකාවක් විදිහට මේ ප්‍රබුද්ධ ගීත හොඳ ගීත මේ හින්දි තනුවලට ගීත ගැයු ගායන ශිල්පිනියකට පුළුවන්ද මේ වැඩේ කරන්න කියලා. රාණියන්ට ඒ අභියෝගය බාරගත්තා. ඒක ජයගත්තා. ඇත්තටම මේ වෙලාවේ ඇන්ටන් පෙරේරා මහත්මයාවත් මතක් කරන්න ඕනේ නේද රජිතේ? ඔව් නෑ අතෝසිම දැන් ඒ අර චරිත කිව්වා වගේ RS පෙරේරා මහත්මයා හරහා එන ගමනේදී ඔහු මේ රාණි අක්කා මිලාගිරි ආසනයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන් තර්ක කරනවා. 455 කොහෙද ඡන්ද ආරම්භ තියෙන්නේ. නමුත් ඇය ඒ කියන්නේ කුරුඳුවත්ත වගේ ධනපතීන් ඉන්න ඒ වගේ තැනක ඡන්ද ඉල්ලලා නගර සභා ඡන්දකින් ඒ එවැනි ප්‍රමාණයක් ගත්තා කියන්නේ ඉතා විශාල මේකක්. ඒතකොට ඒ වගේම ඇය ශ්‍රී ලංකා නිදහස් පක්ෂ කාන්තා බල මණ්ඩලයේ ආරම්භක සමාජික ඕක කොයි තරම් ඇඟට අරගෙන තියෙනවද කිව්වොත් එහෙම මම දැකලා තියෙන GSP රාණි පෙරේරා හැමදාම ඇඳ නිල් පාට. ඔව් ඒ වගේ සාරියක් තමයි තිබුණේ. අපි කුමාර පෙරේරාට කුමාර මුණසිංහට අපි ආරාධනා කරමු ගීතේ ගායනා කරන්න. බැඳි ප්‍රේමේ තරම් කුමාරි මුණසිංහ පිළිබඳ සටහන් තැබීමේදීත් විශේෂයෙන්ම ඇය මට කියලා තියෙන කාරණාව තමයි පාසල් සමයේ ගුවන්විදුලියේ මේ ගීත ගායනා කිරීමේ වැඩසටහන් වලට සහභාගී වෙනකොට ඇගේ හඬ ඇහිලා ඔයා මෙතෙන් නෙමෙයි සුදුසු මේ මයික්‍රෝෆෝනේ ළඟට කියලා තල්ලු කළාලු. ඒ තල්ලු කරපු තල්ලු කිරිල්ල තමයි අද මෙතනත් මේ විදිහට ගායනා කරන්නේ. අපි ගායනා කරමු. Oh,
ගුවන්විදුලි ශිල්පියෙකු සතුව තිබෙන කැපකිරීම මම හිතනවා ජී.එස්.පී. රාණි කියන චරිතය මැද්දෙන් අපි උකහා ගන්නවා. මොකද දැන් ඇය නිර්මාණය කරපු પરම්පරාව අද මහා වෘක්ෂ බවට පත් වෙලා තිබෙනවා. අද සංගීත ශිෂ්ටිය සහ සාහිත්‍ය ශිෂ්ටිය. ඒ වෘක්ෂ බවට පත් වෙන්නේ අර ඉස්කෝලේ සුදු ඇඳුම ඇඳගෙන ඇවිල්ලා කොලම්බියාත් ඇටියට සින්දු කිව්ව ගැහැණිය ගී තිබුණු ශක්තිය ඇතුලින්. මම හිතනවා ඒ තිබෙන ස්වභාවිත ගීතයේ නිර්මාණය පිළිබඳ අපි චුට්ටක් කතා කරන්න ඕන. අද මේ අපි විඳින ගීත සමුච්චය කොයිතරම් දුරට රසවත්ද, එහි ගෞරවය ඇයට ලැබිය යුතුයි කියලා මම විශ්වාස කරනවා. ප්‍රබුද්ධ ගීත, දේශාභිමානී ගීත නිර්මාණයේදී රාණියක්කට ඌමනා වුණා. එතෙක් ඒ පැවතුණු ආකාරයේ වෙනසක් ඇති කරන්න. උඟක් ජනප්‍රියත්වයෙන් මම කලින් සඳහන් කරා වගේ ඔය හින්දි සහ ද්‍රවිඩ තනුවනුව ගැයුණු ගීත තමයි ජනප්‍රියලා තිබුණේ. ඒ නිසාම මේකේ ලොකු වෙනසක් සංදිස්ථානයක් ඇතිකරන්න තිබුණ අවස්ථාව නිසා තමයි දේශාභිමානී ගීත විශාල සංඛ්‍යාවක් ගුවන්විදුලිය හරහා අපේ අසන්නන්ට අහන්නට සැලැස්ුවේ. ඒ එතනදී ගීත තෝරා ගැනීම බොහෝම කල්පනාවෙන් ඒ වගේම ඌමනාවෙන් ඒකේ තියෙන අදහස ජනතාවට යන්නේ කොයි විදිහට කියලා හිතලා තමයි ගීත තෝරාගත්තේ. ඒ ගීත තෝරාගත්තා විතරක් නෙමෙයි තෝරාගත්ත ගීතය ගායනා කළ යුත්තේ මොන හඬකින්ද, මොන වගේ හඬක්ද යොදාගත්තේ යුත්තේ කියන ඒ පුදුම විදිහේ දැනුමක් රාණියක්කට තිබුණා. ඒ කියන්නේ දැන් බොහෝ වෙලාවට එක ප්‍රසිද්ධ ගායකයෙක් හෝ ගායිකාවක් සමග අත්වැල් ගායනට විශාල පිරිසක් එකතු කර ගන්නවා. ඒ අත්වැල් ගායනයට අරගන්නේ ප්‍රසිද්ධ අය නෙමෙයි, අත දෙන්න පුළුවන් ආධුනික අය තමයි. ඒ අය තමයි අද ගොඩාක් ඉස්සරහට ඇවිල්ලා ජනප්‍රිය ගායන ශිල්පීන් වෙලා තියෙන්නේ. ඒ වගේම සංගීත නිර්මාණය කරන්න, තනු නිර්මාණය කරන්නත් යොදවාගත්ත සංගීත ශිල්පීන්. ඒ සංගීත ශිල්පීන් බොහෝ දෙනෙක් පසු කාලයක හොඳ සංගීත අධ්‍යක්ෂවරු හැටියට දේශාභිමානී ගීත, ප්‍රබුද්ධ ගීත නිර්මාණය කරන සංගීත අධ්‍යක්ෂවරුන් බවට පත් වුණා. ඒ අතරට තමයි අර ගීත රචකයින් ඉහළ තැනකට ගන්නට පුළුවන් අවස්ථාව සලසා දුන්නේ. මොකද ඔය ඉස්සර චිත්‍රපටිවලට ප්‍රබන්ධ වුණ ගීතත් ප්‍රබුද්ධ ගීත අතර ලොකු වෙනසක් තියෙනවා. ඒ ප්‍රබුද්ධ ගීත රචනාව නිසාම විශාල සංඛ්‍යාවක් හොඳ ගීත රචකයෝ බිහි වුණා. ගීත සාහිත්‍ය දියුණු වුණා. ගීත සාහිත්‍ය හුඟක් දුරට බිහි වුණා. ඉතින් ඒ කාර්යය ඉතාමත්ම හොඳින් රාණියක කරා. මට මතකයි සමහර දවස්වලට ගුවන්විදුලියේ ඇය යන්නේ ප්‍රවෘත්ති ඉවරුණාට පස්සේ අර ඒ නිවේදක නිවේදිකාවන්ට යන වාහනේ තමයි යන්නේ. මොකද ඒ තරම් වෙලාවක් ඉන්නවා. ඉඳලා තමයි මේ වැඩ කරන්නේ. හොඳයි. ඔබතුමා සටහන් කරන කාරණා. දැන් මුලින්ම ගායනා කළ ගීතයත් සමගිය ගැන ගීතයක් නේ ගායනා කළේ. යු.ඩී. පෙරේරා රචනා කරපු මොහොමඩ් ගෞස් මාස්ටර් සංගීතවත් කරපු. ඊට පස්සේ ඇත්තටම ඇගේ ගීත සංගීත තැටියක් කරානේ. ඉතින් මං ගීත තෝරනකොට මට හරිම උමනා වෙලා තිබුණා අර සිංහල ජාතිය ලෝ බැබලේ කියන ගීතය රංජිතයි ජී.එස්.පී. රාණි පෙරේරා මහත්මිය ගායනා කළා තියෙන ඉන්ද්‍රාණි විජේබණ්ඩාර මහත්මියත් එක්ක පුරුෂ රත්නය චිත්‍රපටයට ගායනා කරපු ගීතයක් ආර් මුත්තුසාමිගේ සංගීතය. එහි ඩබ්ලිව් බෙනඩික් ෆර්නැන්ඩෝ තමයි ඒ ගීතය ගීත රචකයා. ඇත්තටම මේ ගීතේ පටිගත කරන්න පුදුම කැමැත්තක් තිබුණා රාණියන්ටගේ. නමුත් අපිට ඒක කරගන්න බැරි වුණා. ඒ නිසාමයි අපි තවත් දේශාභිමානී ගීතයක් ඒ ප්‍රසංගයේ සියලුම නවපරපුරයා එකට එකතු කරගෙන රාණියන්ටි හරිම කැමැත්තෙන් ඒ ගීතය ගායනා කළා. මං හිතනවා ස්වාධීන රූපහිනි සතුව ඇති ඒ දර්ශන අනිවාර්යයෙන්ම. දැන් මේ කියන කතාවත් එක්ක බලපුවාම ඉඩි රංජිත් කුමාර මහත්මයා අර එස් මහින්ද හාමුදුරුව කරන ලද මෙහෙවර වගේම මෙහෙවරක් ටිබෙට් ජාතික එස් මහින්ද හාමුදුරුව කරපු වගේම මේ මැලේ ජාතික කාන්තාව මේ ශ්‍රී ලාංකීය සංස්කෘතිය රැකගැනීම පිණිස කරලා තිබෙන මෙහෙවර ඉතාම හොඳ තැනකින් ඔබ පටන් ගත්තේ. මොකද මේ අර අනිත් මේවා එක තමයි
ඇගේ නිවැරදි උච්චාරණය දැන් මේ කියපු හැම ගීතයකම මොකද ඒ අර දේශාභිමානී ගීතයක් වේවා ප්‍රේම ගීතයක් වේවා වියෝගීතයක් වේවා එතනදී අය ඒ ගීත ගැයීමේදී ඉතාමත්ම නිවැරදි උච්චාරණය තිබුණා ඒ නිසා තමයි ඇත්ත වශයෙන්ම අය අනිත් අයට වඩා ගායකයින්ට වඩා අනන්‍යතාවයක් දැක්වේ දැන් ඒ වගේම මේ මේ මට මතක් වෙනවා මේ වෙලාවේ මේ අය ගැයූ දෙයියනේ රටේ චිත්‍රපටයේ ගීතය ගැන මට දයාවිසේකර අයියා කිව්වේ දැන් මේ දෙයියනේ රටේ චිත්‍රපටයේ ගීතය කියනකොට කරු අයියා හිටියේ මේ ප්‍රේම් වියෝයකින් ඇත්තටම මොකද අර අර එන්න මදන අලි එහෙම ලියලා ඉරානි අක්කා ගෙදර හිර කළා දෙමව්පියෝ එහෙම ඉන්න අවස්ථාවක තමයි දෙයියනේ රටේ ගීතේ ලියන්නේ කරු අයියා. කරු අයියා ඒතොර ලියනවා මම මේ වචන ලියාගත්ත අම්මාගේ කීම අහලා කීකරුවි ඔව් හැරදා යනවාද මම් පතනා සහකරුවා ලබලා මවුනට කාසිනවාද කියන ගීත මේක දයා අයියා කිව්වා මේක ඒ කාලේ රාණි අක්කව ගෙනල්ලා වෙනම මේ වියෙල්ලේ සූම්පාල මහත්තයත් එක්ක පුරුදු කළාලු අර එයාගේ පණිවිඩේ සංනිවේදනය කරන්න. ඉතින් ඒක රාණියන් ටිකේ හඬේ තියෙනවා නේද හරිම ශෝකී ගතියක් තියෙනවා. හරි නිකන් ඒක ඒ හඬ හරිම හැමතැනම නෑ ඒ හඬ. ඒක හරිම අනන්‍යතාවය. ඉතින් අහලා තියෙනවා නේද? මේ දෙයන් රටේ චිත්‍රපටයේ ගීතේ ඉතින් හොඳයි. අපි යන් සුන්දර පිටිත චිත්‍රපටයට. මෙතනදී හරිය ලස්සන ගීතයක් අපිට රස විඳින්න පුළුවන්. W විල්ෆර්ඩ් සිල්වා මහත්මා තමයි ගීතය රචනා කළේ. TR පාපාගේ සංගීතය ගීතය ගායනා කරන්න අපි ෆාතිමාට අවස්ථාව ලබා දෙමු. सूर्य दिलेंदा मैं आस पुरा रंजु कैसी
ගුවන්විදුලි නාලිකා 40කට වැඩි ප්‍රමාණයක් තියෙන රටක රූපවාහිනී නාලිකා 20කට වැඩි ප්‍රමාණයක් තියෙන රටක අපි මේ ගීතය පිළිබඳ ගීත සාහිත්‍ය පිළිබඳ යම් ආකාරයක ඇල්මරුණු ස්වභාවයෙන් කතා කරන අවස්ථා බොහොමයි. නමුත් 70 දශකයේ මුල අලුත් ගීත කලාවක සම්දිස්ථානයේ බිහි වෙන්නේ GSB රාණි පෙරරාගේ වැඩසටහන් ඇතුලේ. ඇය වැඩසටහන් තුනයි ඉදිරිපත් කරන්නේ, නිෂ්පාදනය කරන්නේ. තුන ඇතුලේ තමයි මේ හැමදේම කරන්නේ. ඒ අනුව දේශබ්මානයක් මතු වෙනවා, ස්වතන්ත්‍ර ගී කලාවක් මතු වෙනවා, අලුත් පරම්පරාවක් මතු වෙනවා, අය ගී ලියන්න පටන් ගන්නවා, ගායනා කරන්න පටන් ගන්නවා, සංගීත එකතු කරනවා. ඒ නිසාම අපි අයට තිබෙනවා, අයට හඳුන්වනවා මේ මේ ගුවන්විදුලි වංශ කතාවේ අලුත් සම්ප්‍රදායක පෙරඹඹ තරුව හැටියට අය බැබළුණා කියන කාරණාව. දැන් මේ සියල්ලත් එක්ක කටයුතු කරපු GSP රාණි පෙරේරා මහත්මිය සතුව තිබෙන ගතිගුණ අපි සංක්ෂිප්ත කළොත් චරිතක කොහොමද මේ චරිතය අපි හඳුනාගන්නේ? කොහොමද ඇය දුකේදී කටයුතු කරන්නේ, සතුටේදී කටයුතු කරන්නේ? කොහොමද යම් තැනකදී ඇය උපහාසයට නැත්නම් යම් අභියෝග වලට ලක් වුණාම කොයි විදිහටද ඇය කටයුතු කරන්නේ? ඔබ දැක්ක, ඔබ ළඟින් ඇසුරු කරපු ඇය ගැන සටහනක් අවශ්‍යයි. දුකේදී කියන්නේ ඇගේ ජීවිතේම ගත්තම මට හිතෙන්නේ දුකක්. ඇය හරි දුකෙන් ජීවිතේ ගත කරපු කාන්තාවක් කියලායි මට හිතෙන්නේ. ගීත පැත්තෙන් ඇය බොහෝ සෙයින්ම සාර්ථක වුණා. හැබැයි හැම වෙලෙම ඇයගේ හිතේ ලොකු දුකක් තිබුණා. මොකක්ද ඒ දුක ඇයි කියලා තියෙනවා? මටත් ඇත්තටම ඒක සමහර වෙලාවට හිතාගන්න බැරි තැන් තිබුණා. මම මොකද අපිත් එක්ක හරීම ළඟින් ඇසුරු කරපු නිසා මට ඒ දිසාව තමයි මම ඇයට ගොඩක් ලං වුණේ. ඇය උපතින් මැලේ ජාතික කාන්තාවක්. ඇගේ ස්වාමියා ඇන්ටන් පෙරරා මහත්මයා රෝමානු කතෝලික ආගම ඇදහැව්වේ. ඉතින් පුතුන් තිදෙනෙක් හිටියා, චන්දන, කීර්ති, උදේනි, කීර්ති සහ චන්දන. චන්දනත් හරිම දක්ෂ ගුවන්විදුලි නාට්‍ය ශිල්පියෙක්. හැබැයි අවසාන කාලයේ සුරේ රාණියන්ටි ගොඩාක් බුදුදහමට ලං වුණා. සිය පවුලම බුදුදහම තමයි වැළඳගත්තේ මේ අවසාන කාලය තුළ. ඉතින් රාණියන්ටිට මං හිතනවා සමහර වෙලාවට ඇයට සමාජයෙන් ඇයට නිසිතන ලැබුණ නෑ කියලා තමයි මට හිතෙන්නේ. නැත්නම් ඉතින් අවුරුදු 75ක් ගියාට පස්සේ තමයි ඇගේ ප්‍රථම සංගත තැටියෙනෙකුත් වෙන්නේ. ඇගේ ප්‍රථම ඒක පුද්ගල ප්‍රසංගය කෙරෙන්නේ. ඇය වෙනුවෙන් කෘතියක් සම්පාදනය වෙන්නේ. හැබැයි මම හිතනවා අපි පිනක්සේම අපිට ලොකු වාසනාවක් තිබුණා. ඒ වගේ පෙර පරපුරක් එක්ක ඇසුරු කරන්න, ඔවුන් දකින්න, ඔවුන් එක කතා කරන්න, අතීතයට අපි මෙතරම් ආදරය කරන්නේ අපි ඔවුන් ඇසුරු කරපු නිසා. මම හැම වෙලෙම විශ්වාස කරන දෙයක් තියෙනවා. මම ඒක හැම තැනකම කියනවා. යහපත් අතීතයක් තුලින් තමයි සුන්දර වර්තමානයකුත් අරුත්බර අනාගතයකුත් ගොඩනැගෙන්නේ කියලා. ඉතින් ඇත්තටම රාණියන්ටිලා නිසා අපි අතීතයට ආදරය කළා. ඒක නිසා මම මේ වැඩසටහනටත් හරිම ප්‍රියයි, හරිම කැමතියි. මොකද අතීතය අමතක කරන්න පුළුවන්, හැබැයි කවදාවත් අතීතය මකා දමන්න බෑ. ඒ නිසා මම හිතනවා මේ වැඩසටහනත් හරිම විශේෂ, ආදරණීය, හැඟුම්බර වැඩසටහනක් කියලා මේ අපි රාත්‍රිය ගත කරන්නේ හොඳ වැඩකට. ඇත්ත ඇත්ත. අපි GSP රාණි පෙරේරා මැතිණිය පිළිබඳ සටහන් හොයාගෙන සපත සොයා චිත්‍රපටයට යන්. මෙතන විශේෂයි ප්‍රේමසිරි කේමදාසයන්ගේ සංගීතය, කන්වල තබේසේකරයන්ගේ පද සංකල්පනාව, ඒ වගේම අපාතරින් මෑතක වියවුණු W ප්‍රේමරත්නයන් තමයි සහාය ගායකය හැටියට එකතු වෙන්නේ GSP රාණි පෙරේරා සමග. ඈත චන්දන විලේ සුන්දරත්වයේ සොයාගෙන අපි මේ අතීතය පියමාය. මේ හැම සටහනක් එක්කම අපි මේ මතු කරන්න උත්සාහ කළේ GSP රාණි පෙරේරා සතුව තිබෙන නිසර්ග හැකියාවන් සහ කුසලතාවයන්. ඒ කුසලතාවයන් එක්කම ඇය කොයිතරම් දුරට වටිනාකමක් එකතු කළාද ශ්‍රී ලාංකේය ජාතියට? ඇය කොයිතරම් වටිනාකමක් එක් කළාද අපේ දේශාභිමානී ගීතයට?
මේ හැම එකක් එක්කම බලපුවාම වණදුලි වංශ කතාවේ ලොම්මැක් කියන සාධකයක් තමයි ජී.එස්.පී. රාණි පෙරලා කියන චරිතය. හරි. මම පෙරලා ඔය ප්‍රශ්නේ අහපු කණපිටහරවල ඔබෙන් ඇහුවොත් එහෙම දැන් ඇය කොයිතරම් වටිනාකමක් දුන්නද මැලේ ජාතික කාන්තාවක් ඉදිරි මැලේ ජාතියට ඇය ලබා දුන්නු ආභරණේ කොයිතරම් වටිනවද? නෑ අත්ත වශයෙන්ම සුරේ මැලේ ජාතිකයන් ඉන්නවා විවිධ දක්ෂතා තියෙන අය. ක්‍රීඩා ක්ෂේත්‍රයේ ඉන්නවා එක එක ක්ෂේත්‍රවල ඉන්නවා කලා ක්ෂේත්‍රයේ ඉන්නවා. දැන් ඒ අතින් බැලුවහම මං හිතන්නේ මැලේ ජාතීන්ට අභිමානයක් දුන්න කලාකාරණියක් හැටියට තමයි සලකන්න පුළුවන්. මොකද මේ මෑතකදී එඩ්වර්ඩ් චන්ද්‍රසිරි ලියලා තිබුණා මැලේ වරුන්ගේ අභිමානය කියලා ග්‍රන්ථයක්. මේ ග්‍රන්ථේ විශේෂයෙන්ම රාණියක්ක ගැන සඳහන් වෙනවා. ඉතින් මං හිතන්නේ ඇගේ ඒ ජීවිත කාලයේ ජීවිත පරිච්ඡේදයේම මං හිතන්නේ මැලේ වරුන්ගේ අභිමානය පෙන්වන කැටපතක් කියලා කෙටියෙන් හඳුන්වන්න පුළුවන්. ගුවන්විදුලි පරම්පරාවේ බොහෝ දෙනෙක් පිළිබඳ අපි සටහන් මේ වැඩසටහනට එකතු කළා. ඒ සියලු සටහන් පිළිබඳ අඩංගු වෙලා තිබෙන ඉතාම වටිනා කෘතියක් තමයි මේ පරම රමණීය කියන කෘතිය. අපි විශේෂයෙන්ම ඔබට සටහනක් විදිහට එකතු කරන්නේ. ඔබ යම්කිසි ආකාරයෙන් ජී.එස්.පී. රාණි පෙරේරාව අධ්‍යයනය කරන්න සූදානම් ඉස්සරිනෝ නම් මෙහි බොහෝ කරුණු අඩංගු වෙලා තිබෙනවා. මේක තමයි ඉතුරුනේ අන්තිමේදී. හොඳයි. දැන් අපි ඇය ගායනා කරපු ගීත ඇගේ තිබුණු මේ උනන්දුව සහ ඒ හදපු කලා පිරිස පිළිබඳ සටහන් තැබුවා. දැන් මම මෙහෙම හිටසක් එකතු කළොත් 70 දශකයේ ගීත 4000ක් අලුතෙන් නිර්මාණය කරන්න වෙහෙස මහන්සි වුණු ජී.එස්.පී. රාණි පෙරේරා 70 නොහිටියා නම් අද ගීත කලාව කොහොම වෙනස් වෙලා තියෙන්නේ? ඒක නුඟක් කනගාටුදායකයි කියන්නේ. ජී.එස්.පී. රාණි පෙරේරා වගේ ඒ නිෂ්පාදකවරියක් එදා ගුවන්විදුලියේ නොහිටියා නම් ප්‍රබුද්ධ ගීත කියන ඒවා අපිට ඇහෙන්න තිබුණේ නැහැ. දේශාභිමානී ගීත රසවින්ද අවස්ථාවක් ලැබෙන්න තිබුණේ නැහැ. ඒ වගේම නවරස ගී කියලා වැඩසටහනක් කරා. ඒ කියන්නේ අලුත්ම ගායකයෝ අලුත්ම පද නිර්මාණ අලුත්ම සංගීතය මේ වගේ ගීත අපිට අහන්න ලැබෙන එකක් නැහැ කියලායි මගේ විශ්වාසය. මොකද රාණියක්කගේ තිබුණේ අර චිත්‍රපට පසුබිම් ගීත ගායනා කරාට වඩා මේ සංගීත නිෂ්පාදිකාවක් වශයෙන් ගුවන්විදුලියට ආවට පස්සේ ඒ සම්පූර්ණ වෙනසක් ඇති කිරීමේ උනන්දුව තිබුණා. ඒ උනන්දුව නිසාම ඇත්තටම ඒ උනන්දුව ඇති කරෙත් අර දේශාභිමානී ගීත ප්‍රබුද්ධ ගීත අවශ්‍යයි කියලා අධ්‍යක්ෂ ජනරාල්තුමා සභාපතිතුමා දුන්න ශක්තියේ ධෛර්යය ඈ හිතට අරගෙන ඒක අකුරක් නැර ඉතාමත්ම හොඳින් ඒ ක්‍රියාත්මක කළා. ඒ නිසා තමයි අපිට මේ ගීත අහන්න ලැබුණේ. නුසිබුණා නම් මං හිතනවා මං ගමන් මඟ වෙනස් වෙන්න තිබුණා. බොහෝ සංකර ගීතවලට මේ හැදෙන පරම්පරාව ඒ සංකර ගීත පස්සේ දුවන්න පටන් ගන්න තිබුණා කියලා මං හිතනවා. අනිත් එක මේ දැන් ජී.එස්.පී. රාණි පෙරේරා මහත්මිය මේ නම්ගම් වලට නෙමෙයි නිර්මාණ සඳහා කැඳෙව්වේ. මේ පොතේ සඳහන් කරනවා වසන්ත කුමාර කුබවක ඔහු මේ පාසල් යන අවදියේ ගුවන්විදුලියට යද්දී රාණියන්ටි ඔහුව දැකලා මේ ඔහු ගීත ලියනවලු. මේ අර හොඳට ගීත ලියන ළමයා. ඒ කියන්නේ නමක් දන්නේ නැහැ. ඒ පුද්ගලයා දන්නව හැම ඒ කියන්නේ නවපරපුරත් එක්ක හරි හොඳට ගනුදෙනු කරා. ඉතිහාසය එහෙම වෙන්නේ නැති. මොකද මගේ කාලේ වෙනකොට මම දන්නවා ඈත් එක්ක වැඩ කරාම ඇයගේ ප්‍රසංගය සඳහා අපේ නවපරපුරේ ගොඩ දෙනෙක් සහභාගී වුණා. ඇය හරිම ආදරණීයයි. හරි කැපවීමෙන්. ඇත්තටම පරමරමණී සංගත තැටියට ගීත 20ක් සුරේ විශ්වාස කරන්න මං කෝ රාණියන්ට ගීත සින්දු 20ක් තියෙනවා ආය කියන්න කියලා. මොකද ගුවන්විදුලිය කියපු ගීතනේ ගොඩක් වෙලාවට තියෙන්නේ ඒවා ඉතින් සංරක්ෂණය කරද්දි අපිට තොරණ ආයතනයෙන් ඒ සංගීත තැටිය කළේ මේ වෙලේ ඇත්තටම ඔවුන්ටත් ස්තුතිවන්ත වෙන්න ඕනේ. රාණියන්ටි උදේ 7 වෙනකොට පඩිපෙලක් නගින්න තියෙනවා තොරණ ශබ්දාගාරයට. 7 ඉඳලා ඒ පඩි ටික නැගලා පැයක් විතර පොඩි විවේකයක් අරගෙන තමයි හරියට 9ට වොයිස් කරන්න පටන් ගත්තා. දවස් දෙකක් ඇතුළත මේ සියලුම ගීත අපිට වොයිස් කරලා දුන්නා. ඉතින් ඇත්තටම මේ කුමාරිලා අපි ඔක්කොම ගොඩක් අපේ කණ්ඩායම හිටියා බුලේ ගොඩලා අපි ඔක්කොම
ඉතින් හරිම සහයෝගයෙන් හරිම ආදරෙන් කළා. ඇත්තටම එක තැනක සඳහන් වෙනවා ඇය ගුරු මවක් ගුරු තරුවක් කියලා. ඇත්තටම මේ කාලේ ප්‍රවීණයෙක් විදිහට හෝ අපි අතරේ හිටියා නම් කියලා මට හිතෙන වාර අනන්තයි. දැන් ඔබලා මේ කරන ලද උත්සාහයේ තියෙන වටිනාකම තිබෙන්නේ ඔබ මේ උත්සාහය අරගෙන මාස කිහිපයක් ඇතුළත ජීස් පිරාණි පෙරේර මහත්මිය අපිට නැතුව යනවා. ඒ උත්සාහය ඔබලා නොගත්ත නම් අද පොදුත් නෑ සංගත දෙන්නේ නෑ මොකොත් නෑ. සූරි රාණියන්ටි හරි වාසනාවන්ත. මං හිතේ දුක තිබුණට ජීවිතේ දුක්බර ජීවිතයක් වුණාට රාණියන්ටි එක පැත්තකින් මං හිතනවා හරි වාසනාවන්තයි කියලා. මොකද මට ওই දේ කියලා ඉවරුනකොට මගේ පියාගෙත් මේ උපහාර උත්සවයක් කරන්න මම සූදානම් කරලා තිබුණේ. ඉතින් එතකොට මං දැන් තෝරගන්න ඕන වුණා මගේ පියාද රාණියන්ටිද කියලා. හැබැයි රාණියන්ටිගේ 50 වසරක විවාහ ජීවිතයේ සංවත්සරේනේ මං එපාර පෙබරවාරි 17 රාණියන්ටිගේ ප්‍රසංගය කළා. මගේ පියාගේ එක කරා නොවැම්බර් මාසේ එකම අවුරුද්දේ. ඉතින් ඇත්තට මම නොවැම්බර් මාසේ රාණියන්ටිගේ ප්‍රසංගය කරන්න හිටියා නම් මට ඒ ප්‍රසංගය කරන්න මේ කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. අපිට ඉතුරු වෙන්නේ නැහැ. කුරුළුබැද්ද චිත්‍රපටයට අපි යමු. ආර්මුත්තු සාමිගේ සංගීතය කරුණාත් අබේසේකරයන්ගේ ලස්සන පද සංකල්පනාව ජීස් පිරාණි පෙරේරගේ ගායනය. මගේ පියත් කුරුළුබැද්ද චිත්‍රපටයේ රඟපෑවා දොස්තරගේ චරිතය. දොස්තරගේ චරිතය. ගායනය. රාණි පෙරේරා මැතිණිය පිළිබඳ අපි සටහන් කරපු කතාව සමාප්තියකට ගේන්න දැන් වෙලාව ඇවිදින් තිබෙනවා. ඇගේ නිර්මාණාත්මක යුගය හරියට සුන්සාන්තයන්ගේ යුග වගේ
ගුවන්විදුලියේ දෙවරක් ඇය පෙනී සිටිනවා. 70 77 කාලෙත් 94න් පසු කාලවකවානුවත්. ඇය වැඩ තහනමට ලක් වී ගෙදර ගිය ආකාරය පිළිබඳ ඇගේ පුත් සටහනක් එකතු කරලා තිබෙනවා මේ පරමරමණී කෘතියට. අම්මාගේ වැඩ තහනම් කරලා අනිවාර්ය නිවාඩුවට යවපු ලියුමාරන් එද්දි අම්මාගේ ඇස්වල කඳුළු පිරීලා තිබුණා. ඒත් අපේ අම්මා මට ඇහෙන්න ඇඬුවේ නැහැ. මම අම්මා එක්ක ගුවන්විදුලියෙන් එළියට බැසගෙන එන විට ඒ ඉදිරිපිට තිබුණු මාර්ගහයටදී මහාචාර්ය නන්දදාස ගෝදාගොඩ මහත්මයා අපිව දැකලා අපි දෙන්න ටොරින්ටන් ෆ්ලැට් එක ළඟටම එයාගේ වාහනයෙන් ගිහිල්ලා බැස්සුවා. එදා දවසේ අපේ ගෙදර කවුරුත් කිසිම කතා බහක් නැහැ. හැමෝම තැන් තැන් වලට වෙලා බලාගත් අතම බලාගෙන හිටියේ ගල් පිළිම වගේ. හැන්දෑවේ පරණ කාර් එකකින් ගුවන්විදුලිය මිතුරන් හතර දෙනෙක් ආවා. එක්කෙනෙක් කිව්වා ආර්ය විමල්. අපේ අම්මා ළඟින්ම වාඩි වෙලා අම්මගේ හිස අත ගාලා මොනවද කිව්වා. අනිත් කෙනා තමයි කරුණාතිලක හඳුවල. අනිත් කෙනා තමයි සමන් අතාවුද හෙට්ටි. මේ සේරම එකතු වෙලා හවස්වරුවේ ගෙදර මිදුලි පුංචි සාජ්‍යයක් දැම්මා. ඒ සාජ්‍යය අම්මගේ සින්දු වලින් පිරීලා තිබුණේ. ටික වෙලාවක් යනකොට සමන් අතාවුද හෙට්ටි බෙර ගහන්නත් කරුණාතිලක හඳුවල සින්දු කියන්නත් පටන් ගත්තා. චූටි වෙලාවකින් අම්මගේ හිතේ තිබුණු දුක සංකා පැත්තකින් තියලා අම්මත් එතෙන්ට ඇවිල්ලා ගීත ගායනා කරන්න පටන් ගත්ත මහා අයියේ. අම්මගේ හිතේ තිබුණු ප්‍රශ්න ටික ඔක්කොම එතනින් ඉවරයි. මොනතරම් අහිංසක චරිතයක්ද? කලාවයි දේශපාලනයයි අතර තිබෙන මේ මතභේදය මං හිතනවා අපි අපේ ජීවිතය ඇතුලේ ටිකක් තේරුම් ගන්න ඕන කාරණාවක්. හැබැයි පසු කාලීනව ඇය ප්‍රසිද්ධ රැඟුම් පාලක මණ්ඩලයේ සාමාජිකාවක් ලෙසත් ස්වාධීන රූපවාහිනී සේවයේ අධ්‍යක්ෂ මණ්ඩල සාමාජිකාවක් ලෙසත් කටයුතු කළා. මේ සමාප්තියට පසුව දන්න අවශ්‍යයි. කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. නමුත් කෙටියෙන්ම කිව්වොත් මම හිතනවා ස්වර්ණමය යුගයක පෙර ගමන්කාරිය ඇයයි. ඇයගේ ගීතයද ඉතිහාස සටහනක්. ගුවන්විදුලියේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයෙක් විදිහට ගුවන්විදුලියක සේවය කරනව නම් ශිල්පියෙක් ඇගින් ගන්න පුළුවන් ආභාෂය පිළිබඳ කෙටි සටහනකින් මේ කතාව අවසන් කරමු. ගුවන්විදුලියේ ගීතමය ස්වර්ණමය යුගයේ තමයි ජී.එස්.පී. රාණි පෙරේරා නිෂ්පාදිකාවක් හැටියට නිර්මාණය කරපු ගීත. ඒ ස්වර්ණමය යුගයේ බිහිවුණ ගීත නිසා තමයි රසවින්දනය කියන එක මම හිතන්නේ අපේ හැදෙන පරම්පරාවට ලබා ගන්නට හැකියාව ලැබුණේ. දේශාභිමානය කියන්නේ මොකද්ද? ප්‍රබුද්ධ ගීත කියන්නේ මොකද්ද? නවගීත රසවින්දනය කියන්නේ මොකද්ද? ගීත තරංගිනී කියන්නේ මොකද්ද කියන එක පැහැදිලි කරලා ශ්‍රාවකයන්ට ලබා දුන්නේ ඒ ස්වර්ණමය යුගයේ ජී.එස්.පී. රාණි පෙරේරායි. සමාජය විසින් කලාකරුවා හඳුනා ගැනීමේදී ජී.එස්.පී. රාණි හොඳ උදාහරණයක් කියලා මම හිතනවා. ඒට සාක්ෂිය අවශ්‍යයි. ඉතාම කෙටියෙන් කියන පොඩක් කතා කළා. ඇය තමයි අර ජයන්ත මහත්තයා කිව්වා වගේ ස්වර්ණරාණි. මං ඇය අඳුනගත්තෙත් ස්වර්ණරාණි ප්‍රසංගිට පළවෙනි වතාවට ජීවිතේ ලිපියක් ලියලා පත්තරයකට. මං අදත් කියන්නේ ඇය තමයි සිංහල ගීත වංශකතාවේ ස්වර්ණරාණිය. ජී.එස්.පී. රාණි පෙරේරා, ඔබ නිර්මාණය කළ ගීත 4000, ඔබේ ගීත 6ක් විතරක් ඉතුරු වෙන තැනකදී ගුවන්විදුලිය ඇතුළේ ඔබ නිර්මාණය කරපු ගීත 4000 අදටත් පැල වෙලා ඒ වගේ මල් පීදිලා අලුත් පැල හටාරගෙන මහා වනස්පතින් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා ඔබ කරන ලද මේ උත්තම මෙහෙවරට මම හිතනවා ස්වාධීන රූපවාහිනී රූපමාධ්‍යයක් ඉදිරියේ ඇය මුල් වරට ගීත ගායනා කරන්න එන්නේ ITN එකට. ITN එකට ඇවිල්ලා ඇය රූපමාධ්‍යයට කරන ලද මෙහෙවරත් සමස්ත ගීත වංශ කතාවට කරන ලද මෙහෙවර වෙනුවෙන් නොමියෙන සිහිනය සදාතනිකයි කියලා විශ්වාස කරනවා. සමු ගැනීම සටහන් කරමු අපි සේයාවක් පසුබස චිත්‍රපටය ලුහු බදමින්. ජී.එස්.පී. රාණි පෙරේරා, ඩබ්ලිව් ප්‍රේමරත්නයන් ගායනා කරපු, ලලිත් එස් මෛත්‍රීපාලයන් රචනා කරපු මේ ගීතය අපිට ඉතාම ලස්සන අවසානයක් මේ වැඩසටහනට ගෙනේවි. සාගර මත සඳ කිරණ මැවි. ඇයත් එහෙමමයි කියලයි මට නම් හිතෙන්නේ. වැටි කියන්න
මල්වල් එකට පිපි රඟ දෙයි නැළවෙයි එකට හැපි Solar